Buddham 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 Vande Dhammam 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 Vande Sangham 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 Vande Buddham Dhammam Sangham Vande Samanta Cakkavalesu Atra Gaccantu Devatan Saddhamman Munirajassa Sunantu Sagga Mokkadam Dhammasavana Kalo Ayam Badantan Dhammasavana Kalo Ayam Badantan Dhammasavana Kalo Ayam Badantan Namo Tassa Bhagavato Arahato Samma Sambuddhassa Namo Tassa Bhagavato Arahato Samma Sambuddhassa Namo Tassa Bhagavato Arahato Samma Sambuddhassa Sato hi bhikkhave dhammehi samannagato balo Avyanto asappuriso katang upahatang atthānaṁ pariharati sāvañño ca hoti sānuvañño caturnaṁ viññūnaṁ Bahunca apunyam pasavati khatamihi tatuhi khaya duccaritena vati duccaritena mano duccaritena micchāditthiyāti ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේ ප්‍රධාන පූජනීය මහා සංඝරත්නයේ අවසරයි වාසනාවන්ත සදහවත් පින්තුනි ඇමරිකා එක්සත් ජනපදයේ නිව්යෝර්කයේ ස්ටේටන් අයිලන්ඩ් බුද්දිස්ට් විහාරයේදී මාසිකව සිදු කෙරෙන සීල සමාදාන විදියට 2020 වර්ෂයේ ජූනි මාසයේ මේ පොසොන් මාසයේ සිදු කෙරෙන ආගමික කටයුතු වලටයි පින්තුන් සහභාගී වී සිටින්නේ මේ අවස්ථාවට අපි ධර්ම දේශනාවට මාතෘකාව වශයෙන් තෝරාගත්තේ ත්‍රිපිටකයේහි සූත්‍ර පිටකයේහි අංගුත්තර නිකායේන බාල පඬිත කියන සූත්‍රය. බාලයා සහ පඬිතයා පිළිබඳව විස්තර කෙරෙන සූත්‍රයයි අද අප සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. පින්තුනි බුදුරජාණන් වහන්සේගේ ධර්මය අපට ශ්‍රවණය කරන්න ලැබීම ඔබ අප හැමදෙනාගේම ජීවිතේ ලැබපු සුවිශේෂී භාග්‍යයක් කොට සලකන්නට විශේෂයෙන්ම මේ පොසොන් පොහෝ දිනයේ සමරන අවස්ථාව ශ්‍රී ලාංකිකයන් විදියට බුදුරජාණන් වහන්සේගේ සදහම් පණිවිඩය ලැබුණු දිනේ විදියට අපට ලොකු සතුටක් ලැබෙන අවස්ථාවක් විදියට සඳහන් කරන්න පුළුවන්. බුදු වර්ෂ 236 දී මිහිඳු මාහිමියන් වහන්සේ ශ්‍රී ලංකාවට වැඩම කරලා ඒ දායාද කරපු බුදුදහම ශ්‍රී ලාංකිකයන් වසර 100 ගණන් කටපාඩමේ රැගෙන ඇවිල්ලා බුදු වර්ෂ 440 දී ග්‍රන්ථාරෝඪ කරලා එතෙන් පටන් නිර්මල ථේරවාදී බුදුදහම සුරක්ෂිත කොට ව්‍යාප්ත කරගැනීමේ වගකීම ශ්‍රී ලාංකිකයන් විසින් දරනු ලැබුවා. ඉතින් මේ උතුම් සදහම් පණිවිඩය ලෝකයේ පැතිරීම පිළිබඳව ශ්‍රී ලාංකිකයන් විදියට ලොකු අභිමානයක් ගෞරවයක් අපිට මෙවලා තියෙනවා. එනිසාම තමයි ශ්‍රී ලංකාවේදී නිෂ්පාදනය කරපු නිර්මාණය කරපු බෞද්ධ කොඩියක් ඒ වගේම බුදුහාමුදුරන්ගේ තෙමගල සීකරන
වෙසක් දිනය වෙනුවෙන් වෙසක් කියන පදයක් ලෝකේ හැම බෞද්ධයන්ම ව්‍යවහාර කරන්නේ. ඒක මම හිතන්නේ ශ්‍රී ලාංකිකයන් විදියට අපට තියෙන ලොකු ගෞරවයක්. ඉතින් මේ බුදුදහම ආරක්ෂා කළා විතරක් නෙවෙයි, ඒ බෞද්ධ සම්ප්‍රදාය බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා, සිද්ධාස්ථාන, සංඝරත්නය මේ හැමදේම රැකගෙන ඇවිල්ලා ලෝකයට නිර්මල බුදුදහම දායාද කිරීමේ ගෞරවය ශ්‍රී ලාංකිකයන් විදියට අපට හිමි වෙනවා. ඉතින් මේ ගෞරවය වඩාත්ම දිනුවන්නට නම් රැකගන්නට නම් බුදුරජාණන් වහන්සේගේ සදහම් පණිවිඩය කුමක්ද කියන එක අපි නිවැරදිව දැනගන්නට ඕන. එක අතකින් බුද්ධ චරිතය, අනිත් අතින් බුද්ධ ධර්මය, අනිත් අතින් ශාසන ඉතිහාසයත් අපි දැනගන්නට ඕන. බුදුරජාණන් වහන්සේ බෝධිසත්ව කාලයේ පටන් උන්වහන්සේගේ චරිතයේ තිබෙන ලක්ෂණ, උන්වහන්සේ කළා වූ කැපවීම, මේ ආත්ම භාවයේ ඉපදීම, උන්වහන්සේ ධර්ම අවබෝධය කිරීම, වසර 45ක් බුදුවරයෙක් කාලය ගත කිරීම ඇතුළු භාගතුන් වහන්සේගේ චරිතයේ සුවිශේෂී ලක්ෂණ අපි බෞද්ධයන් විදිහට දැනගන්නට ඕන. අනිත් කාරණේ තමයි බුද්ධ ධර්මයේ මොකද්ද කියන එක දැනගන්නට ඕන. සබපාපසතරණං කුසල සෝප සම්පදා සජිත පරිවදකන ආදී වශයෙන් ඉතාම කෙටියෙන් දැක්වෙන මේ සදාම් පණිවිඩයේ විස්තරාත්මක දැනුමක් අප හැම දිනාටම තියෙනට ඕන. ඒක බුද්ධ ධර්මය ගැන දැනුම. අනිත් පැත්තෙන් ශාසන ඉතිහාසය. භාගතුන් වහන්සේ සම්බුද්ධත්වයට පත් වීම පටන් උන්වහන්සේ සත්‍යගත කිරීම, භික්ෂුන් වහන්සේලා නිර්මාණය කිරීම, ලෝකයට ධර්ම දේශනා කිරීම, බුද්ධ පරිනිර්වාණය, ශාසන ව්‍යාප්තිය, සංගායනා, රටවල බුද්ධ ධර්ම ව්‍යාප්ත වෙච්ච ආකාරය, මේ වගේ කරුණු ගැන අපිට කිසියම් විදිහක අවබෝධයක් තියෙන්න ඕන. ඉතින් මේ විදිහට එක පැත්තකින් බුද්ධ චරිතය, අනිත් පැත්තෙන් බුද්ධ ධර්මය, ඒ වගේම ශාසන ඉතිහාසයක් කියන මේ කරුණු තුන ගැන අපිට කිසියම් ප්‍රමාණයකට දැනුමක් තියෙන්න ඕන. මේ අතර විශේෂයෙන්ම බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ සාරය අපි දැනගන්නට ඕන. ඒක අපේ ජීවිතවල ලබන ඉහළම ප්‍රතිඵලයක් විදිහට සඳහන් කරන්න පුළුවන්. අද අප මාතෘකාව වශයෙන් තෝරාගත්ත මේ බාලපණිත සූත්‍රය ආශ්‍රයෙන් බුදු දහමේ පිළිබඳව කිසියම් අවබෝධයක් අපිට ලැබිලා තියෙන කාලයට සහ අපේ දැනුමේ පමණට ඔබට ලබා දීමටයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් පින්නතුන්ට මේ ආශ්‍රිතව යම් කිසි විදියක දහම් ගැටලුවක් තියෙනවා නම් ධර්ම දේශනාව අවසානයේ ඔබට අහන්නට පුළුවන්. ඒ වගේම අපේ ස්වාමීන් වහන්සේලාට කිසියම් කරුණක් දායක පින්නතුන් වෙනින් අසන්නට අවශ්‍ය නම් ඒ සඳහා අපි ආරාධනා කරමින් මේ ධර්ම දේශනාව ආරම්භ කිරීමට බලාපොරොත්තු වෙන්නේ. බාල පඬිත කියන මේ කරුණු දෙක, බාලයා සහ පඬිතයා කියන කරුණු දෙක විස්තර කළයි මේ සූත්‍රයේ දැක්වෙන්නේ. ඔබට බාල කියන වචනේ ඇහෙනකොටම බොහෝ විට සිහියට නැගෙන්නේ කුඩා දරුවන් ළමයින් පිළිබඳව, වයසින් අඩු අය පිළිබඳව. ඒ වගේම පඬිතයා කියවහම හුඟක් දැනුම් තේරුම්කම් තියෙන නැත්නම් පඬිතු උපාධි හිම කරපු කෙනෙක් තමයි ඔබේ මතකෙට නැගෙන්නේ. නමුත් බුදුරජාණන් වහන්සේගේ ධර්මය අනුව මේ බාල සහ පඬිත කියන දේ විස්තර වන්නේ, බාල සහ පඬිත කියන එක තීරණය වන්නේ යම් කිසි කෙනෙකුගේ වයස අනුව විතරක් නෙවෙයි. මෙහිදී බුදුහාඳුරෝ විශේෂයෙන්ම දේශනා කරන්නේ යම් කිසි කෙනෙක් කොයිතරම් ගුණ ධර්මයෙන් දියුණුවද, කොයිතරම් තමන්ගේ කය වචනයේ සිට සංවර කරගෙන තියනවද, මෙන්න මේ කරුණු තමයි බාලයෙන්ද පඬිතේද කියන එක තීරණය වන්නේ. පෙනුතුනි ලෝකයේ වයස බලන ආකාර කීපයක් තියෙනවා. එකක් තමයි කායික වයස. අපි ෆිසිකල් ඒජ් කියලා කියන්නේ. නැත්නම් අපිට උපැන්න සාධකයෙන් තියෙන වයස. ඊළඟට මානසික වයස කියලා එකක් තියෙනවා. මානසික වයස කියන්නේ අපි කියන්නේ අපේ හිතන් ඉන්න වයස, මෙන්ටල් ඒජ් එක. ඇතැම්මට අවුරුදු 20ක කෙනෙක් වුණත්, ඇතැම්මට තමන් වයසක කෙනෙක් කියලා හිතනවා නම් ඔහුගේ මානසික වයස වැඩි. ඇතැම්මට වයස 40ක් 50කට ගිහපු කෙනෙක් වුණත්, ඔහු ඊටාම යෝන වයස කෙනෙක් කියලා හිතාගෙන ඉන්නවා නම් එතකොට ඔහුගේ මානසික වයස අඩුයි. දෙවෙනි වයස තමයි මානසික වයස, මෙන්ටල් ඒජ් එක. ඊළඟට තුන්වෙනි වයස තමයි ආධ්‍යාත්මික වයස, ස්පිරිචුවල් ඒජ් කියන එක. කියන්නේ කොයිතරම්නම් ගුණ දහමෙන් ඉදිරියට ගිහිල්ලාද කියන කාරණය.
පිනතුන් අහලා ඇති බුදු පියාණන් වහන්සේ ජීවමාන කාලයේහි ඇතැම් ස්වාමීන් වහන්සේලා 70 විරිදි වයසෙහි කුඩා අයට පුණ්‍යවන්ත අයට බුදුහාමුදුරුවෝ දකුණට දික් කළා. ඒ දික්කෝ ඒව මහාන කියලා ආමන්ත්‍රණය කරනකොට සිවුරු පෙරවිලා ප්‍රෞಢාව ලැබිලා ඒ දික්කෝ පැවිදි වූ සම්මදාව ලැබිච්ච ආකාරය ගැන සඳහන් වෙනවා. ඒදී 70 විරිදි වයසක කෙනෙක් වුණත් ආධ්‍යාත්මික වයසෙන් 60 වයස් පිරුණු කෙනෙක් විදියට භාගතුන් වහන්සේ ඉදිරියේ පෙනී සිටින බවයි සඳහන් වන්නේ. එතෙන්දි වන්නේ ආධ්‍යාත්මික වයස වැඩි වෙන එක. එතකොට බුදුදහමට අනුව කෙනෙක්ගේ වඩාත්ම වැදගත් කොට සැලකන්නේ ඔහුගේ කායික වයසවත් මානසික වයසවත් නෙවෙයි කෙනෙක්ගේ ආධ්‍යාත්මික වයස. නැත්නම් ගුණධර්මයෙන් සීල සමාධි ප්‍රඥා කියන ත්‍රිවිධ ශික්ෂාවන්ගෙන් ආධ්‍යාත්මික දියුණුවෙන් නැත්නම් කොතෙක් දුරට යා කෙලෙස් ප්‍රහීන කළා තියනවාද කියන කාරණය මතයි කෙනෙක්ගේ වයස තීරණය වන්නේ. කෙනෙක් බාලද පඬිතුද කියන එක තීරණය වෙන්නේ. ධම්මපදයේහි බාල වර්ග සහ පඬිත වර්ග කියන වර්ග දෙකක් තියෙනවා. මේ වර්ග දෙකේ දැක්වෙනවා බාලයාගේ සහ පඬිතයාගේ ලක්ෂණ. බාලයා කියන්නේ කයින් වචනයෙන් සිතින් දුසිරිත කරන. ඒ වගේම හරියට නුවණක් නොමැති, සත්පුරුෂයන් ආශ්‍රය නොකරන, සෝජභාවයක් නොමැති, නිතර ඉන්ද්‍රිය අසංවරයෙන් සිටින, භෝජනයේහි ප්‍රමාණය දන්නේ නැති. ඒ වගේම යම් කෙනෙක් බාහිර දේවල් වලට තමන්ගේ ධනයට, දරුවන්ට ආදියට දැඩි ආශාවෙන් ඉන්නවනම්, ඒ වගේම සද්ධර්මයක් හරියට තේරුම් ගන්න බැරි නම්, කල්යාණ මිත්‍රයන් හඳුනා ගන්න බැරි නම්, ධර්මයේ සෝපරසංයතා කියලා සඳහන් වන්නේ හරියට හොද්දේ රස දන්නේ නැති හැඳ වගේ කියලා. මෙන්න මේ වගේ ලක්ෂණ වලින් යුක්ත කෙනාට තමයි බාලයා කියලා කියන්නේ. ඊළඟ පඬිතයා කියලා සඳහන් කරනවා. ඒ අය වැඩිහිටියන්ගේ, කල්යාණ මිත්‍රයන්ගේ බසට නැඹුරු වෙනවා නම්, කයින් වචනයෙන් සිතින් සංවරලා සිටිනවා නම්, ආධ්‍යාත්මික දියුණුව සඳහා ඔහු කැප වෙලා ඉන්නවා නම්, ඒ වගේම ජීවමාසෝ පරස්පරයතා කියපු විදිහට ධර්මයේ කල්යාණ මිත්‍රයන් ඊටාම මනමින් තේරුම් ගන්න තියෙන බුද්ධියක් තියෙනවා නම්, මෙන්න මේ කෙනාටයි පඬිතයා කියලා කියන්නේ, නුවණැත්තා කියලා කියන්නේ. බුදුරජාණන් වහන්සේ අනුව මේ බාලපඬිත සූත්‍රයේදී දක්වනවා මොකද්ද බාලයාගේ තියෙන ලක්ෂණ කියලා. උන්වහන්සේ දේශනා කරනවා චතෝහි වික්ඛවේ ධම්මේහි සමානාගතෝ බාලෝ අභ්‍යත්තෝ අසත්පුරිසෝ. මහණෙනි, ධර්මතා හතරකින් යුක්ත කෙනා ඔහුට අපි කියනවා අසත්පුරුෂය කියලා, බාලයයි කියලා. කසං කියන වචනයක් කියනවා. ඔහු සාරය නැති කරගත්තු කෙනා. ඔහුගේ ගුණධර්මයන්ගේ සාරය මුලින්ම උගලට දාපු කෙනෙක්. ඒ විතරක් නෙවෙයි, උපහතං අත්තානං පරිහරති. ජීවිතයේ පිළිබඳව ගුණධර්ම ටික නසාගෙන ඔහු ජීවිතය ගත කරන කෙනෙක්. සාවජ්ජෝ හෝති, නිතරම වැරදි බහුලව ඉන්න කෙනෙක්. සානවජ්ජෝ විඤ්ඤෝණං, නුවණැත්තන්ගේ නිතර ගර්හවට ලක්වන කෙනෙක්. මෙන්න මේ තැනැත්තා බහුංච අපුඤ්ඤං පසවති, බොහෝ අපුඤ්ඤයන් නැත්නම් පාපයන් අකුසල් රැස් කරන කෙනෙක් බවට පත් වෙනවා. කොයි වගේ ලක්ෂණ හතරකින් යුක්ත කෙනෙක්ද? ඕ කාය දුච්චරිතේන, වචී දුච්චරිතේන, මනෝ දුච්චරිතේන, මිච්ඡා දිට්ඨිය. යම් කෙනෙක් කයින් දුසිරිත කරනවා නම්, වචනෙන් දුසිරිත කරනවා නම්, සිතින් දුසිරිත කරනවා නම්, ඒ වගේම මිත්‍යා දෘෂ්ටියෙන් යුක්ත නම්, වෙනත් විදිහකින් කියනවා නම් ඔහුගේ කය, වචනය, සිත අසංවර නම්, වැරදි දැක්මකින් ඉන්නවා නම්, මෙන්න මේ තැනැත්තා බොහෝ අකුසල රැස් කරනවා. නුවණැත්තන්ගේ ගර්හාවට ලක් වෙනවා. නිතර අනිත්‍යයේ අප්‍රසාදයට ලක් වෙනවා. ඔහු අසත්පුරුෂයෙක්. ඔහු ගුණධර්මයන්ති සාරය නැසගත්තු, උදුරාගත්තු කෙනෙක් බවට පත් වෙනවා කියලා දේශනා කරනවා. ඊළඟ කාරණය තමයි බාලයා විස්තර කළ අනුතුරුව බුදු පියාණන් වහන්සේ පඬිතයාගේ, නුවණැත්තාගේ ලක්ෂණ දේශනා කරනවා. යම් කෙනෙක් ගුණ හතරකින් යුක්ත නම්, එතනත්තා නුවණැත්තාගේ ප්‍රසාදයට ලක් වෙනවා. ඔහු වැරදි අඩුවෙන් ජීවත් වෙන කෙනෙක් බවට පත් වෙනවා. ගුණධර්ම ටික රැකගෙන ඉන්න,
නුවණැත්තන්ගේ ප්‍රසාදයට ලක් වෙච්ච කෙනෙක් වෙනවා. ඔහු කවුද? ඔහු තමයි කාය සුචරිතේන, වචී සුචරිතේන, මනෝ සුචරිතේන සම්මා දිට්ඨිය කියන කාරණේ. ඔහු කයින්, වචනෙන්, සිතින් හොඳ දේවල් කරන සම්‍යක් දෘෂ්ටි යුක්ත කෙනා බවට පත් වෙනවා කියන එක. පින්වතුනි, මේක තමයි මේ සූත්‍රයේ සාරාංශය. එතකොට අපි කල්පනා කරලා බලන්න වටිනවා පින්වතුනි, ඇයි අපි කාය දුස්චරිතයන්ගෙන් දුර වෙලා අර බාහ්‍යංගයේ ලක්ෂණ වලින් දුර වෙන්නටත්, ඒ වගේම කාය ආදී සුචරිතයන්ගෙන් යුක්ත වෙලා නුවණැත්තන්ගේ ලක්ෂණයෙන් යුක්තව නුවණැත්තන්ගේ ප්‍රසාදයට ලක් වෙන්නට අපි හේතු විය යුත්තේ ඇයි අපි හැම ක්‍රියා කළ යුත්තේ කියන කාරණය ධර්මානුකූලව අපි දැනගන්නට ඕන. ධම්මපදයේ ආරම්භක ගාථාවේ සඳහන් කරනවා මනෝපොබ්බං ගමා ධම්මා මනෝසෙට්ඨා මනෝමය ආදී වශයෙන් මනස තමයි අපේ හැම දෙයකම ප්‍රධාන වන්නේ. මනසාචේ පදොට්ඨේන භාසතිවා කරෝතිවා. යම් කෙනෙක් අපිරිසිදු වූ සිතින් යුක්තව භාසතිවා කරෝතිවා, කයින් වැරදි දේවල් කරනවා නම්, වචනෙන් වැරදි වචන කතා කරනවා නම්, ඒ තැනත්තා දුකසේ කාලය ගත කරන කෙනෙක්. ඒ තැනත්තාගේ ජීවිතයේ දුක පැමිණෙනවා. දුක්ඛමං වේති, දුක උපරා පැමිණෙනවා. හරියට චක්ඛන්න වහතෝ පදං, ගවයා පසුපසෙන ප්‍රිය සකර කනතරෝදේ වගේ දැඩි වෙහසක් බරක් තමන්ගේ ජීවිතයට ගෙනෙනවා කියලා සඳහන් කරනවා. එනිසා අපි දුසිරිතෙන් වෙන් වෙන්නට ඕන. බාහිර කෙනෙක් සතුරු කරන අදහසින්ම නෙවෙයි. අපි ඇත්තටම දුසිරිතෙන් දුර වෙන්නට ඕන. අපි අපටම ආදරේ නම් හැම දිනාගේ මේ කායන බලාපොරොත්තුව සතුටෙන් සැනසීමෙන් ජීවත් වන්නට. එහෙම බලාපොරොත්තු වෙනවා නම් එතනසාර සිංහලයේ ප්‍රධානතම දේ තමයි හැකිතාක් දුරට හිත පිරිසිදුව තියාගෙන තමන්ගේ කයෙන්, වචනයෙන්, සිතින් හොඳ දේවල් කිරීම. එනිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ යම් කෙනෙක් පිරිසිදු සිතින් භාෂිතවා කරෝතිවා, වචනෙන් ක්‍රියා කරනවා නම්, ශාරීරිකව ක්‍රියා කරනවා නම්, ඒ තැනැත්තාගේ පිටුපස්සේ සුඛ අන්වේති, සැපේ ඔහුව ලුහු බැඳලෙනවා. ඔහුට සැපේ ලැබෙනවා. මේ ජීවිතේ විතරක් නෙවෙයි, ඔහු ඉදනන්දති කියපු විදිහට මේ ජීවිතයේ සතුට වෙලා, තෙච්චනන්දති පරලෝකයේ සතුට වෙලා, උභයතනන්දති දෙලොවදීම සතුට වෙන කෙනෙක් බවට පත් වෙනවා. පින්තුනේ, මේ තමයි සූත්‍රයේ සරල අදහස. දැන් අපි ටිකෙන් ටික ඉදිරියට යන්නට උත්සාහ කරමු. අපි බලමු කයින් සුචරිත, කයින් දුස්චරිත කියන්නේ මොනවද? නැත්නම් වචනයෙන් සුචරිත, වචනයෙන් දුස්චරිත කියන්නේ මොනවද? සිතින් කරන හොඳ නරක දේවල් මොනවද? මේ ආදී දේවල් අපි බලමු. බුදුදහමට අනුව අපෙන් සිදුවෙන ප්‍රධාන වැරදි, අදක්ෂතාවයන්, අකුසලයන් 10ක් ගැන සඳහන් වෙනවා. එයින් කයින් කරන වැරදි 3ක් ගැන සඳහන් වෙනවා. ප්‍රාණඝාතය, සොරකම් කිරීම, වැරදි කාම සේවනය. මෙන්න මේ 3 සිදුවන්නේ කයින්. කායිකව සිදුවන වැරදි. ඊළඟ වචනෙන් සිදුවන වැරදි 4ක් ගැන සඳහන් වෙනවා. ඒ මොනවද? බොරු කීම, ඒ වගේම පිසුනා වාචා, නැත්නම් කේලම් කීම, ඊළඟ පරුසා වාචා, රාළු පරුස වචන කීම, ඊළඟ සම්පාපලාපා හිස් වචන කතා කිරීම. මෙන්න මේ බොරුව, ඒ වගේම කේලම, පරුස වචනය, සම්පාපලාප කියන මේ 4 වචනෙන් සිදුවන වැරදි. ඊළඟට සිතින් සිදුවන වැරදි දක්වනවා. ඒ තමයි අවිජ්ජා, ව්‍යාපාද, මිච්ඡා දිට්ඨිය කියලා. අවිජ්ජා කියලා කියන්නේ දැඩි ලෝභය. ඊළඟට ව්‍යාපාද කියන්නේ තරහ, අමනාපය. මිච්ඡා දිට්ඨිය කියන්නේ වැරදි දැක්ම. මෙන්න මේ 3 සඳහන් කරන්නේ සිතින් සිදුවන වැරදි විදියට. හැබැයි මේ කයින්, සිතින්, වචනයෙන් කොමකින් කරත් ඒ කර්මයක් බවට පත් වෙන්නේ, යකුසලයක් හෝ කුසලයක් බවට පත් වෙන්නේ සිතින් සිතට කරෝති. එනිසා භාගතුන් වහන්සේ දේශනා කළේ චේතනහං වික්ඛවේ කම්මං වදාමි චේතයිත්වා කම්මං කරෝති කායේන වාචාය මනසා කියලා. සිතුවිල්ලයි චේතනාවයි කර්මය කියන්නේ
හැබැයි සිතුවිල්ලක් විතරක් කර්මයේ බවටපත් වෙන්නේ ඒක සිතින් විතරක් කරන කර්මයක් වුණොත්. ඒක චේතසික කර්ම වුණොත්. ඒක වාචික කර්මයකින් වන අකුසල බවටපත් වෙන්නේ ඒ සිතුවිල්ලට අනුරූපව වචනෙන් ක්‍රියා කිරීමෙන්. ඒ වගේම මේක කායික ක්‍රියාවක් බවටපත් වෙන්නේ ඒ චේතනානුගතව කායිකව කිරීමෙන්. එතකොට මෙන්න මේ දස අකුසලයන් අපි තේරුම් ගන්නට ඕන. නැවත වතාවක් සිහිපත් කරගන්න. අපේ කයින් සිදුවන වැරදි තියෙනවා ප්‍රාණඝාතය, සොරකම, ඒ වගේම කාම මිත්‍යාචාරය. වචනෙන් සිදුවන වැරදි හතරක් තියෙනවා. බොරු කීම, ඒ වගේම කේලම් කීම, කල්පරස වචන කීම, හිස් වචන කීම. සිතින් සිදුවන වැරදි අවිජ්ජා, ව්‍යාපාද, මිච්ඡා දිට්ඨි. අවිජ්ජා නෙවෙයි අවිජ්ජා කියන්නේ දැඩි ලෝභය කියන එක. ව්‍යාපාද කියන්නේ තරහ, මිච්ඡා දිට්ඨි කියන්නේ වැරදි දැක්ම. පින්නතුනේ මෙන්න මේ දස අකුසල වලට පදනම වන්නේ මොනවද? අකුසල මූලයන්. ත්‍රිවිධ අකුසල මූලයන් තමයි මේ තුනට පාදක වෙන්නේ. ප්‍රාණඝාතයට ආසන්නතම හේතුව මොකද්ද? අකුසල මූලය මොකද්ද? ද්වේෂය කියන අකුසල මූලය. සොරකම් කිරීමට ආසන්නතම අකුසල මූලය ලෝභය. ඊළඟ කාම මිත්‍යාචාරයට ආසන්නතම අකුසල මූලය එකත් ලෝභය. බොරු කීමට ආසන්නතම අකුසල මූලය ලෝභය. ඒ වගේම කේලම් කීමට, ඒ වගේම පරස වචන කීම කියන මේ දෙකටම ආසන්නතම හේතුව ද්වේෂය. හිස් වචනයට ආසන්නතම හේතුව මොකද්ද? ඒ තමයි මෝහය, අවිද්‍යාව. අවිද්‍යාවට ආසන්නතම හේතුව ලෝභය. ඊළඟට ව්‍යාපාදයට ආසන්නතම හේතුව ද්වේෂය. මිච්ඡා දිට්ඨියට ආසන්නතම අකුසල මූලය මෝහය නැත්නම් අවිද්‍යාව. එතකොට පින්නතුනේ මේ අකුසල් දසයෙන් දස අකුසල් වල පදනම තමයි ලෝභ, ද්වේෂ, මෝහ කියන මෙන්න මේ කාරණා තුන. එතකොට බෞද්ධයන් විදිහට අපි සාමාන්‍යයෙන් බාහිර පුද්ගලයන් ඉන්නවා කියන හැඟීමෙන් අකුසලෙන් වැළකීලා කුසල් කරනවා විතරක් නෙවෙයි අපි මේ අකුසල් ඇතිවන්නට හේතු කාරකත් මොනවද කියලා නෝනින් මෙහෙ කරන්න ඕන. එතකොට පින්නතුනි අපි ටිකෙන් ටික බලන්නට ඕන මේ අකුසල මූලයන් දුරු කරලා මේ අකුසල වලින් සම්පූර්ණම අපේ ජීවිත නිදහස් කර ගැනීම. ඒ සඳහා ටිකෙන් ටික අනුපූර්ව ප්‍රතිපදාවක් බුදුදහමෙන් දේශනා කරනවා. භාගතුන් වහන්සේ දේශනා කරපු ධර්මයේ හරියට පින්නතුනි මහා සාගරය වගේ. සාගරයේ වෙරළේ පටන් ක්‍රමානුකූලව ගැඹුරට යනවා වගේ. භාගතුන් වහන්සේ දේශනා කරපු ධර්මයක් ටිකෙන් ටික ගැඹුරට යන ධර්මයක්. දාන කතා, සීල කතා, සංඝ කතා, කාමානං ආදීනවං, ඕකාරං සංකලේශං මේ ආදී වශයෙන් දානය, සීල ආදී මෙන්න මේ ටිකෙන් ටික ගැඹුරට යන ධර්මයක් තමයි බුදු පියාණන් වහන්සේ අපට දේශනා කළේ. අන්නේ මාර්ගයේදී පින්නතුනි අපේ හිතේ තියෙන ලෝභය, ද්වේෂය, මෝහය කියන මෙන්න මේ අකුසල් මූල තුන අපි ටිකෙන් ටික අඩු කර ගැනීම සඳහා අපේ සමස්ත ජීවිතයම සකස් කර ගන්නට ඕන. එතකොට කයින්, සිතින්, වචනෙන් කියන මේ තුන්දරෙන් සිදුවන අකුසල් සිදුවන්නට හේතු ටිකක් අපි ක්‍රමානුකූලව බුදුදහමේ විස්තර කළ තියෙන ආකාරය දැනගන්නට ඕන. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යම් කෙනෙක් කයින්, සිතින්, වචනෙන් අකුසල් වෙනවා නම්, ඒ වගේම ත්‍රිවිධ දුෂ්චරිතය සිද්ධ වෙනවා නම්, ඒකට ආසන්නතම හේතුව කියලා සඳහන් කළේ ඉන්ද්‍රිය අසංවරය. එක්කන්නාසාදී ඉන්ද්‍රියවල සංවරයක් නොමැති වීම. ඉන්ද්‍රිය අසංවරය වන්නට හේතු වෙයි කියලා දේශනා කළා. ඒ තමයි අසති, අමනසිකාර, සිහිය සහ නුවණ නැතිවීම. අසති, අමනසිකාර වලට හේතුව තමයි අයෝනිසෝ මනසිකාරය, නුවණින් මෙනෙහි නොකිරීම. අයෝනිසෝ මනසිකාරයට හේතුව තමයි අශ්‍රද්ධාව, ශ්‍රද්ධාවක් නැතිකම. ශ්‍රද්ධාවක් නැතිකමට හේතුව තමයි අසත් ධර්ම ශ්‍රවණය, වැරදි දේශනා, වැරදි අනුශාසනා, වැරදි පණිවිඩ ඇසීම. ඊළඟ දේශනා කරනවා මේ අශ්‍රද්ධාවට
නැත්නම් අසත් ධර්ම ශ්‍රවණයට හේතුව මොකද්ද? ඒ තමයි වැරදි මිතුරන් අසත්පුරුෂයන් ආශ්‍රය කිරීම. අසත්පුරුෂයන් ආශ්‍රය කරනකොට අසත් ධර්මයේ ශ්‍රවණය කළා අශ්‍රද්ධාවටපත් වෙලා අයුනුසෝ මනසිකාරයෙන් අසති අමනසිකාරය නිසා ඒ තැනැත්තාගේ ඉන්ද්‍රිය සංවරයක් නොමැතිකම හේතුවෙන් කාය ආදී ద్వාරයන්ගෙන් අකුසලයන් සිදු කරගන්න. යම්කිසි කෙනෙකුට මෙන්න මේ ත්‍රිවිධ සුචරිතයටපත් වෙන්න නම් ඒ තැනැත්තා විසින් ඉන්ද්‍රිය සංවරය ඇති කරගන්නට ඕන. ඉන්ද්‍රිය සංවරය ඇති වෙන්න නම් ඊට ආසන්නතම හේතුව වෙච්ච සති සම්පජාඤ්ඤය තියෙන්නට ඕන. සති සම්පජාඤ්ඤය ඇති වෙන්නට නම් යෝනිසෝ මනසිකාරය, ශ්‍රද්ධාව, ධර්ම ශ්‍රවණය, කල්යාණ මිත්‍රාශ්‍රය කියන මෙන්න මේ කරුණු හේතු වෙනවා. මෙන්න මේ විදිහට පින්නතුනි බුදුදහම අනුකූල ප්‍රතිපදාව යන්නේ කල්යාණ මිත්‍රාශ්‍රය තමයි මේ අපේ සදහම් මාවතේහි සියලුම ගුණධම් දිනු කරගන්නට හේතු වන මූලික පදනම වන්නේ. භාගතුන් වහන්සේ දේශනා කරනවා හරියට කන්දක් මුදුනට වැස්සක් වහිනකොට ඒ කන්දේ තියෙන කුඩා ඇලදොල පිරීලා ක්‍රමානුකූලව මුළු ප්‍රදේශයම සස්තේක වෙනවා වගේ යම් කෙනෙකුගේ ජීවිතයේ කල්යාණ මිත්‍ර ආශ්‍රය නැමැති වැසි ධාරා ලැබෙනකොට ඒ තැනැත්තාගේ සමස්ත ජීවිතයම සාර්ථක වෙනවා කියලා. ඉතින් පින්නතුනි අන්නේ සද්ධර්ම ශ්‍රවණයත් කල්යාණ මිත්‍රාශ්‍රයයක් අපට ලැබෙන්නේ සතර කරා වූ ලෝකෝ පින කානිසංශයක් විදියට. ඔබ අප හැමදෙනාම හරිම වාසනාවන්තයි. මෙවැනි ඊටාම දුෂ්කර සමයක අපි වාසය කරත් වසංගත රෝග ආදී පැතිරෙන කාලයක අපි වාසය කළා. ඔබේ නිවසේ ඉඳගෙන මේ සද්ධර්ම ශ්‍රවණය කරන්නට අප ලැබෙන්නේ සතර කළා වූ මහා පුණ්‍ය කර්ම වල ආනිසංශ විදියට. ඉතින් අන්නේ සද්ධර්ම අපේ ජීවිතේ ලැබෙනකොට ටිකෙන් ටික සදහමගේ ඉදිරියට යන්නට අපි උත්සාහ ගන්නට ඕන. පින්නතුනේ කෙනෙකුගේ ජීවිතයේ සාර්ථකත්වය කියලා කියන්නේ ඒක නා කොයිතරම් දුරට සතුටින් ජීවත් වෙනවාද කියන කාරණේ මත. ලෝකයේ බොහෝ දෙනෙක් සතුටින් ජීවත් වෙන්න කියලා හිතන්නේ අධ්‍යාපනය ලැබීම, ධනය ඉපීම, බාහිර බඩු භාණ්ඩ පුද්ගලයන් සම්පත කර ගැනීම තමයි, අයිති කර ගැනීම තමයි කෙනෙකුගේ දියුණුව විදිහට සැලකන්නේ. බුදුදහමේ ඒ කරුණ ගැන යම් කිසි විදියකින් දේශනා කරනවා. අත්ථ සුඛ, භෝග සුඛ ආදී කරුණු බුදුදහමෙන් දැක්වෙනවා. නමුත් පින්නතුනේ කෙනෙකුගේ ජීවිතයේ සතුට තීරණය වන්නේ ඊට වඩා එතනකා කොයිතරම් දුරට සිත කෙලෙසුන්ගෙන් මුදවා ගන්නාද කියන කාරණේ මත. වෙනත් විදිහකින් කියනවා නම් කොයිතරම් දුරට තමගේ හිත ලෝභයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් දුරු කරගත්තාද කියන කාරණේ මතයි කෙනෙක් කොයිතරම් දුරට සතුටෙන් ඉන්නවාද කියන එක තීරණය වන්නේ. අපි බලමු පින්නතුනේ ක්‍රමානුකූලව කොහොමද මේ අකුසල මූලයන්ගෙන් අපේ හිත මුදවා ගන්නේ කියලා. ඒ වගේම අපි තේරුම් ගත යුතුයි මේ අකුසල මූලයන්ගේ ස්වභාවය මොකද්ද කියලා. ලෝභය ගැන සඳහන් කරන්නේ දණ්ඩ විරාගයි අල්පසාවද්දය කියලා. දණ්ඩ විරාග කියන්නේ දුරු කරන්න අමාරුයි. ඒ වගේම විපාකයේ ඉතර ප්‍රබල නැහැ කියලා. අනිත් අකුසල වලට සාපේක්ෂව මේ කියන්නේ. දණ්ඩ විරාගයි අල්පසාවද්දය. දුරු කරන්න අමාරුයි. නමුත් ප්‍රතිඵලය ආදීනම ටිකක් අඩුයි. මනස ලෝකයෙන් චුත වෙන බොහෝ දෙනෙක් මරණයෙන් පස්සේ දුගතිගාමී වෙන්නට මූලිකම හේතුවක් වෙලා තියෙන ලෝභය. බාහිර දේවල්ට ලෝභය විතරක් නෙවෙයි. ඇතැම් විට තමන්ගේම දේපල වලට දරුවන්ට තියෙන ආශාවෙන් මිය ගිහිල්ලා බොහෝ දෙනෙක් പ്രേත ලෝකයේ උපදින්නේ. ඒකට හේතුව තමයි මේ ලෝභය දුරු කරගන්න ටිකක් අමාරුයි. හැබැයි අල්පසාවද්‍යයි. නිරේත වගේ යන්නේ නැහැ ලෝභය තුලින්. ලෝභය තුලින් බොහෝ විට තිරසංගත ලෝකයට හෝ නැත්නම් പ്രേත ලෝකෙට තමයි යන්නේ. දෙවෙනි අකුසල මූලය තමයි ද්වේෂය. ද්වේෂය ගැන සඳහන් කරන්නේ කිප්ප විරාගයේ මහා සාවද්‍යය කියලා. දුරු කරන්න ලේසි. හැබැයි ආදීනව වැඩි. මහා සාවද්‍යය. මෝහය ගැන සඳහන් කරන්නේ දණ්ඩ විරාගයේ මහා සාවද්‍යය කියලා. මෝහය දුරු කරන්නත් අමාරුයි. ඒකේ ප්‍රතිඵලය ආදීනවයත් වැඩි කියලා කියන්නේ. මේක තමයි ලෝභ ආදී අකුසල මූලයන්ගේ ස්වභාවය.
ඊළඟට අපි බලමු භාගතුන් වහන්සේ කොහොමද අපට ටිකෙන් ටික මේ ලෝභාදී අකුසල මූලයන්ගෙන් හිත මුදවන්නේ කියලා අපට දේශනා කරන්නයි කියලා. ලෝභය අඩු කරන්න නම් පින්නතුනි අපි ප්‍රධාන වශයෙන්ම ආරම්භක පියවරක් විදියට පරිත්‍යාගශීලීත්වය දානය පුරුදු කරන්නට ඕන. නිවසේ සිටින කුඩා සතුන්ගේ ඇති කරන සුරතල් සතුන්ගේ ඉඳන් නිවසේ ඉන්න තමන්ගේ දරුවන් දෙමෝපියන් ආදීන්ට යම් යම් දේවල් පරිත්‍යාග කිරීමෙන් ආරම්භ කළ ටිකෙන් ටික දන් දීම හුරු කරන්නට ඕන. දන් දෙනවා වගේම ඒ දන් දීමේ ආනිසංස දැනගෙන අනිත් අයත් ඒ දානය සඳහා යොමු කරන්නට ඕන. දානය තමයි ආරම්භක පියවර. ඊළඟට ලෝභයෙන් එක පැත්තක් තමයි රාගය කියලා කියන්නේ. මේ රාගය දුරු කිරීම සඳහා බුදුහාම දේශනා කරනවා අසුබන් භාවයේ තබ්බා රාගස්ස පහනාය. රාගය දුරු කිරීම සඳහා අසුබේ වඩන කියලා. මේ ශරීරයේ තියෙන දෙතිස් කුණක ගැන කෙස් ලොම් නියදත් ආදී මේ කොටස් ගැන නුවණින් මෙනෙහි කිරීම භාවනාවක් විදිහට වැඩිම කායගත සතිය පටික්කුල මනසිකාරය අසුභ භාවනා කියන මේ නම් වලින් හැඳින්වෙන මේ ශරීරයේ ස්වභාවය තේරුම් ගැනීම සඳහා වූ භාවනාවක අපි යෙදෙන්න ඕන. ඒක රාගය දුරු කරන්න හේතුවක් වෙනවා. ඊළඟට තව අපි ඉදිරියට යනකොට අපි ඒ නවතින්නේ ද්වේෂය දුරු කිරීම සඳහා කටයුතු කරනවා. ද්වේෂය දුරු කිරීම සඳහා වෙනතුනේ එක අතකින් අපි මෛත්‍රිය පුරුදු කරන්නට ඕන. සීල සත්‍යෝ සෝපත්ත්වා කියලා නිරන්තරයෙන්ම මෛත්‍රිය පුරුදු කරනකොට අපේ හිතේ අන් අය පිළිබඳව තියෙන අමනාපය ටිකෙන් ටික අඩු වෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරේ මේ ආධ්‍යාත්මික ගමන් මාගේ මානසික සෝයක්‍රා යන ගමන් මාගේ යම් කිසි කෙනෙක් විසින් පිළිපැදිය යුතු ප්‍රධානතම ගුණාංගයක් විදියට කුසලයක් විදියට මෛත්‍රී භාවනාව. යන්තම් සංසම් පදං අවිසමෙච්ච යම් ශාන්තවදයක් කැමති නම් එතනත් ආවිසෙන් නිරතුරුව සම්බේ සත්තා භවන්තු සුඛිතත්තා කියලා සීල සත්‍යෝ සුවපත්ත්වා කියලා ප්‍රාර්ථනා කරන්න. මේ ආනිසංස විදියට පින්නතුනි එක පැත්තකින් ලෞකික කුසලයේ තුල ඉහළම ආනිසංස දෙන කුසලයක් විදියට මෙත්තා චේතෝ විමුක්ති සූත්‍ර වැනි සූත්‍රවල දැක්වෙනවා. අනිත් පැත්තෙන් මෙත්තානිසංස වැනි සූත්‍රවල සුඛං සුඛති සුඛං පටිභුජ්ජති ආදී වශයෙන් මෙලොවදී ලැබෙන ආනිසංස 10ක් ගැන මෛත්‍රිය භාවනාව ගැන දැක්වෙනවා. ඉතින් මෙන්න මේ ගුණාංග වැඩෙනකොට පින්නතුනි මෛත්‍රිය වඩන කෙනා මෛත්‍රිය නවතින්නේ ඒ තැනත්තා මෛත්‍රිය දිනු කිරීමෙන් ඉහළම ආකල්පයක් විදියට ලෝකේ ඉන්න හැම දෙනෙක්ම දරුවන් විදියට බලන ආකල්පයක් ඇති කර ගන්නවා. මෛත්‍රියෙන් නොනැවති මේ තැනත්තා කරුණාව, මුදිතාව, උපේක්ෂාව කියන මේ සෙසු බ්‍රහ්ම විහරණත් පුරුදු කරන බ්‍රහ්මයෙන් වගේ මානසිකත්වයකින් ජීවත් වෙන කෙනෙක් බවට පත් වෙනවා. මෙන්න මේ විදිහට පින්නතුනි දන් දීම, අසුභ භාවනාව, මෛත්‍රිය ඊළඟට විශේෂයෙන්ම පංචශීලය ආරක්ෂා කිරීම, ප්‍රාණඝාතය, සොරකම් කිරීම, වැරදි කාම සේවනය, බොරු කීම, මත්ද්‍රව්‍ය භාවිතය කියන මෙන්න මේ ප්‍රධාන වැරදි වලින් වෙන් වෙන්න පුළුවන් නම් අන්නේ තැනැත්තා ලෝකයට අභය දානය දෙන කෙනෙක්. ඒ වගේම ලෝකයට මෛත්‍රිය දන් දෙන කෙනෙක් බවට පත් වෙනවා. බය වෛරය දුරු කරන කෙනෙක් විදියට බය වේරව සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. පින්තුනේ මෙන්න මේ ක්‍රියාවන් අපේ ජීවිත තුළ සිදු වෙනකොට එහි ආනිසංස විදියට අපේ ටිකෙන් ටික අපේ සිතේ තියෙන මේ ලෝභ, ද්වේෂ කියන මේ අකුසල දෙක අකුසල මූලයන් වෙනත් විදිහකින් කියනවා නම් පංච නීවරණයන් දුර වෙනවා. ඒ කියන්නේ කාමච්ඡන්දය, ව්‍යාපාදය, තීන මිද්දය, උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියන මෙන්න මේ පංච නීවරණම දුරු කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ පිළිවෙත් තුළ දානය, සීලය, භාවනාව කියන මෙන්න මේ පුණ්‍ය කර්මවල නිරතුරුව යෙදීමේ ප්‍රතිඵල විදියට. දැන් අපි මේ කරුණ සඳහන් කළේ මේ ප්‍රතිඵල විදියට ලෝභ දේශ අඩු වෙනකොට ඒ තැනැත්තාගේ ජීවිතය තුළ ලොකු සතුටක් දින වෙනවා. ඇයි? ඒ තැනැත්තා කයින් කරන වචන හුවා සංවර වෙන ගන්නවා. ප්‍රාණඝාතයෙන් එන්න මඩු වෙනවා. ඒ වගේම සොරකම් කිරීම,
කාම වර්ධව හැසිරීම ආදී මෙන්න මේ කායික වාචික වැරදි වලින් ඒ තැනත්තා ටිකෙන් ටික මිදෙන කෙනෙක් වඩපත් වෙනවා. ඒ විතරක් නෙවෙයි, කාය වචනය සංවර වෙනකොට මේ සීලය නිසාම සමාධි සංවර්ධනයක විදියට ඒ තැනත්තාගේ සිතත් එන්නෙම තැම්පත් වෙන ගන්නවා. එහි ප්‍රතිඵල විදියට මේ තැනත්තාට ආධ්‍යාත්මික සුවයක් ලැබෙනවා. බුදුරජාණන් වහන්සේ මේ දාන සීල භාවනා කියන ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියා මූලික පියවර විදියට කම්මස්සකතා සම්මාදිට්ඨියේ ඉඳලා පිළිපදින ගුණාංග විදියට ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියා වශයෙන් දේශනා කරා. මෙන්න මේ තුලදී අපි ලෝකයක් ඇතේ කියන හැඟීමෙන් තමයි මේ පින්කම් කරන්නේ. ලෝකේ අනිත් අය ඉන්නවා, මම ඒ නිසා ඒ අයගේ දේවල් හොරකම් කරන්නේ, කාමයේ වර්ධව හැසිරෙන්නේ, ඒකට බොරු කියන්නේ, නැත්නම් ඒ වගේ වැළකීලා මම අනිත් අයට මෛත්‍රී කරනවා. මේ හැමදේම කරන්නේ කම්මස්සකතා සම්මාදිට්ඨිය ඉඳලා. නැත්නම් තමන්ගේ හිත මුල් වෙලා කරන දේවල් වලින් තමන්ට ආනිසංස සහ විපාක ලැබෙනවා කියන අවබෝධයෙන් මත ඉඳගෙන කරන ක්‍රියාවල් වලින් තමයි මේ වගේ ප්‍රතිඵල මේ තැනකට ලැබෙන්නේ. මේ වගේ ක්‍රියාවන් සිදු කරන්නේ. මෙහෙම ක්‍රියාවන් සිදු කරමින් මේ තැනට ටිකෙන් ටික ඉදිරියට යන්න ඒ තැනටගේ කායික, වාචික, මානසික සංවරය ඇති වෙනවා. ඒ විතරක් නෙවෙයි, තැනට ටිකෙන් ටික සම්මාදිටිය ඇති කර ගන්නවා. කල්යාණ මිත්‍ර ආශ්‍රයෙන් සද්ධර්ම ශ්‍රවණය කරනකොට ඒ තැනත්තා අර බාලයාගේ සත්‍යයෙන් මිදලා මිත්‍යා දෘෂ්ටියෙන් දුර වෙලා සම්මාදිටිය ඇති කර ගන්නවා. සම්මාදිටිය කියන්නේ නිවැරදි දැක්ම. ලෝකයේ සහ තමන්ගේ ජීවිතය ගැන තියෙන යථාබෝධයටයි සම්මාදිටිය කියලා කියන්නේ. සම්මාදිටිය ලබා ගැනීම සඳහා ආසන්නතම හේතු විදිහට දක්වන්නේ සද්ධර්ම ශ්‍රවණයත් ඒ වගේම යෝනිසෝ මනසිකාරයත් කියන මේ කාරණා දෙක. කල්යාණ මිත්‍රාශ්‍රයෙන් සද්ධර්ම ශ්‍රවණය කරලා ඒ අහන ධර්මයේ නුවණින් මෙනෙහි කරනකොට තමන්ට මුලින්ම ලැබෙන අවබෝධය තමයි කර්මයේ පිළිබඳව ලැබෙන අවබෝධය. මේ සමගම මේ තැනත්තා හැකිතාක් දුරට දාන සීල භාවනා කියන ත්‍රිවිධ පුණ්‍යක්‍රියා සිදු කරගෙන මේ ජීවිතය සාර්ථක කරගන්නවා. සතුට වැඩි දියුණු කරගන්නවා. ඒක සඳහන් කරන්නේ දන් දෙන කෙනා සීති මුදාරන් වින්දති දාතා කියලා. දන් දෙන තැනත්තා උතුම් වූ සතුටක් විඳිනවා. ඒ වගේ මේ දන් දීම ඡාගානුස්සතියක් විදියට නිතර දන් දෙල ඉවරුවාට පස්සේ අපරිචේතනා විදියට ඒ පින්කම් හිතේට මගේ දෑතින් මම මේ වගේ දන් දුන්නා, අම්මට තාත්තට සැලකුවා, සංසද දානමේ පින්කම් සිදු කරා, අසරණයට පිහිට වුණා, ලේ දන් දුන්නා. මෙන්න මේ වගේ ක්‍රියාවන් තමන් කරපු කුසල ක්‍රියා විශේෂයෙන් දානමේ පින්කම් නිතර මෙනෙහි කිරීම භාවනා විදියට වඩමින් තමන්ගේ හිතේ සතුට සමාධිය දිනු කරගන්නට පුළුවන්. මෙහෙම ටිකෙන් ටික ඉදිරියට යන තැනැත්තා මේ කම්මස්සකතා සමාධියකින් නොනැවති වඩාත්ම ඉහළ සම්මාදිටියක් කරා යන්න උත්සාහ කරනවා. මෙන්න මෙතෙන්දි තමයි පිළිතුරේ වඩාත්ම වැදගත් වන්නේ. අර අපි මුලින් සඳහන් කරපු ආකාරයට දස අකුසල් සිදුවන්නට, ප්‍රාණඝාත ආදී දස අකුසල් සිදු වෙන්නට හේතු වෙච්ච අකුසල මූලයන්ම දිනු ප්‍රහීන කරන්නට මේ තැනත්තා දැන් උත්සාහ කරනවා. සාමාන්‍යයෙන් අපිට දන් දීලා, සිල්වත් වෙලා, මෛත්‍රී භාවනා කරලා කිසියම් ප්‍රමාණයකින් අපට ලෝභ දේශ වලින් දුර වෙන්න පුළුවන්. මොහයත් අඩු කරගන්න පුළුවන්. නමුත් වෙනතින අපි සම්පූර්ණයෙන්ම දුකෙන් නිදහස් වුණා වෙන්නේ නැහැ. දුකෙන් නිදහස් වෙන නම් විශේෂයෙන්ම චතුරාර්ය සත්‍ය, පටිච්චසමුප්පාදයේ හේතුඵල ධර්ම පිළිබඳව අවබෝධය තියෙන ධර්මයක් අප විසින් ශ්‍රවණය කළ යුතුයි. මෙන්න මේ ධර්මයේ ඉදිරියට යනකොට පින්නතුනේ අපේ හිතේ තියෙන ලක්ෂණයක් තමයි අපි කායික වාචික සංවරයෙන් යුක්ත වෙනකොට අනිත්‍යයේ වැරදි අඩුපාඩු දකිනකොට අපේ හිතට ලොකු කලකිරීමක්, අමනාපයක්, ඇතැම්ට ද්වේෂයකුත් හටගන්නවා. මෙන්න මේ තත්ත්වය අපි හොඳට තේරුම් ගන්නට ඕන. අනිත්‍යයේ වැරදි නිසා පින්නතුනේ අපි දුක් වෙන අවශ්‍ය නැහැ. අපිට පුළුවන් නම් එයාට ආදර්ශයක් වෙන්න, එයාට අවවාදයක් දෙන්න අපිට ඒක කල්ලා යම් ප්‍රමාණයකට එයා නිවැරදි කරන්න පුළුවන්. නමුත් ඒ අපි කියන දේ අහන සෝදානම් නොවෙනවා නම් වරද බව තේරුම්ගෙන අඛණ්ඩව දිගින් දිගට මේ වරදම කරනවා නම් අපිට එයාට පිට වෙන්න පුළුවන් කමක් නැහැ. එතෙන්දී අපි කරන්නට ඕන
අපේ හිත අපිරිසුදු කර නොගෙන අපි මානසික දුර්වල නොවේ අපේ මේ ආධ්‍යාත්මික ගමන මාර්ගය ඉදිරියට යන්නට. මෙන්න මෙතෙන්දි වැදගත් වෙන දේශනාවක් තමයි ආඝාත පටිවිණය කියන සූත්‍රයේ දැක්වෙන විදියට. පටිඝය දුරු කිරීම සඳහා බුදුහාඳුර මාර්ගයක් දේශනා කළා තියෙනවා. ඒදී උන්වහන්සේ දේශනා කරන යම්කිසි කෙනෙක් කායිකව වැරදි කළා. ඒක නැත්නම් වාචිකව හොඳ දේවල් කරනවා නම් අර කායික වැරදි දේවල් ටික අමතක කරලා එයා වචනයෙන් හොඳ වචන කතා කරන කෙනෙක් කියලා එයාගේ හොඳ පැත්ත බලලා සතුටු වෙනවා. හරියට ඉවත් කරපු වස්ත්‍රයක් ඇතැම්මට අපිරිසිදු වෙච්ච කොටසක් තියෙන වස්ත්‍රයක් ඒ අපිරිසිදු වෙච්ච පාංශුකුළු වස්ත්‍රයේ නැත්නම් රෙද්දෙහි අපිරිසිදු කොටස අයින් කරලා පිරිසිදු කොටස විතරක් ගන්නවා වගේ කෙනෙකුගේ හොඳ පැත්ත ගැන විතරක් හිතලා ඒ අපේ හිතේ තියෙන අමනාපය අපි දුරු කරන්නට ඕන. සමහර අය වාචිකව අපිරිසිදු දේවල් කරනවා. නමුත් කයින් මේ කට්ටිය හොඳ දේවල් කරන්නේ. වැරදි වචන හුවා කතා කරනවා. නමුත් ඒක නැත්තා දන් දෙනවා, අම්මට තාත්තට සලකනවා, අසරණයට පිට වෙනවා. මේ වගේ හොඳ දේවල් කරනවා. එතකොට අපි එයාගේ අර වචනෙන් සිදුවන දේවල් ටික අමතක කරලා පසක තියලා ඒ තැනැත්තාගේ හොඳ ක්‍රියාවන් ගැන හිතලා ඒ තුලින් අපි මෛත්‍රියක් ඇති කර ගන්නට ඕන. ඒක හරියට බොහොම සාපිපාසාවෙන් ඉන්න කෙනෙක් වතුර තිබහින් ඉන්න කෙනෙක් ග්‍රීස්ම කාලේ ලිඳක් ළඟට යනකොට ලිඳේ උඩ තියෙන දියසෙවල්. ඒ දියසෙවල් ටික අයින් කරලා වතුර පානය කරනවා වගේ අර තැනැත්තාගේ තියෙන වාචික අසංවරය අමතක කරලා කායික සංවරය ගැන හිතලා අපේ කෙනා ගැන හිතවත්කමක් ඇති කර ගන්නට ඕන. තුන්වෙනි ලක්ෂණය තමයි යම්කිසි කෙනෙක් ඉන්නවා කයින් වචනයෙන් දෙකම අපිරිසුදු දේවල් කරන්නේ. නමුත් මේ තැනැත්තා කලින් කල සිතින් හොඳ සිතිවිලි හිතන කෙනෙක්. එතකොට අපි කරන්න ඕන අර කායික වාචික දේවල් දෙක පසක තියලා එයා සිතින් හොඳ සිතිවිලි හොඳ හිතන කෙනෙක් නේද කියලා හිතලා ඒ පැත්ත ගැන හිතලා අපේ තියෙන අමනාපය දුරු කර ගන්නට ඕන. හරියට වතුර 30ක් තියෙන කෙනෙක් වතුර හොයාගෙන යද්දී හරියට ගවයන් ගිහපු මාර්ගයක ගවයන්ගේ කුර වතුරේ පස්වල එරිලා ඒ එරිච්ච තැන්වල තියෙන වතුර ටික ඒ තැනත්තා දන ගහගෙන මුහුණ ලං කළ වතුර බොන වගේ අර පොඩි දේ හරි හිතලා අර පුද්ගලයා ගැන තියෙන අමනාපය දුරු කර ගන්නට ඕන. මේ උපමාවේ බුදුහාමුදුරු දැක්වුවේ අර හරක් කුරේ තියෙන වතුර ටික බොනවා වගේ කියලා. හතරෙනි තැනත්තා ගැන සඳහන් කරනවා ඇතැම් අය ඉන්නවා කයිනුත් අපිරිසුදු දේවල්, වචිනුත් අපිරිසුදු දේවල්, සිතිනුත් අපිරිසුදු දේවල් කරන්නේ කියන්නේ හිතන්නේ. මෙන්න මේ අවස්ථාවේදී අපි එතනත්තා මරණයෙන් පස්සේ දුගතිගාමී වෙන තැනැත්තෙක් කියලා හිතලා ඒ කෙනා කෙරෙහි අපි අනුකම්පාව දක්වන්නට ඕන. මේ තැනත්තා මෙන්න වැරදි කරලා තව ඊටම ආසන්න මොහොතකදී භවයකදී මේ තැනත්තා දුගතිගාමී වෙලා බොහෝ දුක් විඳින කෙනෙක් නේද කියලා අපි ඒ තැනත්තා තුළින් දුකටපත් නොවේ. ඒ කෙරෙහි අපි කරුණාව දක්වන්න ඕන, මෛත්‍රියම වඩන්නට ඕන. පස්වෙනි තැනත්තා ගැන සඳහන් කරන්නේ යම් කිසි අය ඉන්නවා කයින් වචනයෙන් සිතින් කියන මේ තුන්දොරින්ම හොඳ දේවල් කරන අය. ඒ වෙන කෙනෙක් දැක්කාම හරියට ග්‍රීස්ම කාලේ වතුර හොයාගෙන යන කෙනෙක් පස් පියුමෙන් සැදී විලක් සීතල වතුර විලක් දැකලා ඒ වතුරට බැහැලා වතුර බීලා වතුර නාගෙන ඒ වතුරෙන් ගොඩ වෙලා ජලාශය සමීපයේ තියෙන ගහක් ළඟ සෙවණෙහි නිදහසේ සැතපීලා වැතිරිලා ඉන්නා වගේ අර යහපත් ගුණාංග තියෙන කෙනාගේ ඒ ආධ්‍යාත්මික ජීවිතයෙන් තමනු සිසිලටපත් වෙලා Taman නිදහසේ ඉන්න කියලා දේශනා කළා. මෙන්න මේ විදිහට පින්නතුනේ ආඝාත පටිවිණය බුදුරජාණන් වහන්සේ අපට දේශනා කරනවා. ඇයි ඒකට හේතුව? පින්නතුනේ අපි බොහෝ විට දුකටපත් වන්නේ අපේ හිතේ තියෙන ලක්ෂණ නැතිවන්නේ අපි අකුසල් කරගන්නේ අනිත්‍යයේ වැරදි අඩුපාඩුකම් දැකලා නැත්නම් අනිත්‍ය පිළිබඳව තියෙන අමනාපයේ ඊර්ෂ්‍යාවාදී මේ කාරණා නිසා. මෙන්න මේ කරුණ වලින් දුරු වෙන්නට මේ මෛත්‍රිය වඩන පිළිවෙල අපිට දෙහිම වැදගත් වෙනවා. අනිත් අදින් පින්නතුනේ තමන්ගේ හිතට ලෝභ ආදී අකුසල විතරකයක් ආපු වෙලාවේදී ඊ අකුසල විතරක දුරු කරන ක්‍රමයක් බුදුරජාණන් වහන්සේ විතක්ක සංඛාන සූත්‍රයේදී දේශනා කළා. ඒ මොකද්ද? ඒ තමයි යම්සි විදියක තමන්ට හිතට අසහනය දෙන රාගයක්, ද්වේෂයක්, මෝහයක් හිතට ආවනම් ඒ වෙලාවේදී
ඊට ප්‍රතිවිරුද්ධ සිතුවිල්ලක් හිතන්න. යම් කෙනෙක් ගැන අමනාපයක් ආව නම් මෛත්‍රී සිතුවිල්ලක් හිතන්න. යමක් ගැන දැඩි ලෝභයක් ආව නම් පරිත්‍යාගශීලී වෙන්න. යම් කෙනෙක් ගැන රාගයක් හටගත්තා නම් අසුබේ වඩන්න. මේ වගේ අන්‍ය නිමිත්ත කියලා දක්වපු ආකාරයට ඒ අකුසල විතරකයට ප්‍රතිවිරුද්ධ වූ කුසල විතරකයකින් ඒ අකුසල විතරකය යටපත් කරන්න ඕන. යස්සපාපං කතං කම්මං කුසලේන තිතියති සෝයිමං ලෝකං පබහතේති අබ්බහමුත්තෝ චන්දිමා කියලා දේශනා කළා. යම් කෙනෙක් අකුසල මූලයේ කුසල විතරකයෙන් දුරු කරනවා නම් අන්නේ තැනැත්තා වලාකුළු වලින් නික්මිලායන පුන්සඳක් වගේ ලෝකයේ බබළුවනවා කියලා. අන්‍ය විතක්ක පළවෙනි කාරණේ. දෙවෙනි අකුසල් දුරු කරන ක්‍රමය තමයි විතක්ක සංකන සූත්‍රයට අනුව ආදීනව දස්සාවේ කියන කාරණේ. තමන්ගේ හිතේ රාගයක්, ලෝභයක්, ද්වේෂයක්, ඊර්ෂ්‍යාවක් තියෙනකොට තමන්ගේ හිතට කොච්චර පීඩාවක්ද, කොච්චර අසහනයක්ද, කොච්චර දුකක්ද කියලා ඒකේ ආදීනව පැත්ත බලන්න. හරියට උදාහරණයක් දක්වනවා. පිරිසිදුව ඉන්න පිරිසිදු ඇඳුම් ඇඳගෙන කෙනෙකුගේ ශරීරයට හරියට අපිරිසිදු දෙයක් දැම්ම වගේ ඒකට අකුසල විතරකයක් එනකොටම හොඳට සිහියෙන් නොනින් ඉන්න ඒ අකුසල විතරකෙන් හිත අයින් කරලා හිත ලස්සනට පිරිසිදුට තියාගන්න. තුන්වෙනි කාරණේ දේශනා කරනවා අසති අමනසිකාරා කියලා. හිතට කෙලෙස් එනකොට ඒ හිතට එන කෙලෙස් සිතුවිල්ල නොසිතා ඉන්න කියලා. යම් පුද්ගලයෙක් ගැන, දෙයක් ගැන, සිද්ධියක් ගැන හිතනකොට හිතට දුක, අකුසලයක්, අමනාපයක්, රාගයක් ඇති වෙනවා නම් ඒ සිතුවිල්ල හිතන වාර ගන්න අඩු කරන්න. ඒක නොසිතා ඉන්න කියලා. සම්මාසව සූත්‍රය වැනි තැන්වලදී දැක්ුවේ තමන්ට අකුසල් සිදු වෙන කරදර සම්බාධක වෙන තැන්වල තියෙනවා නම් අන්නේ දේවල් පරිවර්ජනා පහතබ්බා කියලා දක්වනවා. ඒව මගේ හැරීමෙන් දුරු කිරීමෙන් බැහැර කරන්න කියලා. ඒ කියන්නේ මෙන්න මේ විදිහට දුරු කරන්න කියන කාරණේයි. අසති අමනසිකාරා විදියට. අනිත් කාරණය තමයි අබිනිග්ගන්න කියලා ලක්ෂණයක් තියෙනවා. හිතට රාග ආදී අකුසල විතරකයක් එනකොට අර මුලින් කියපු උපක්‍රම වලින් බැරි නම් තමන්ගේ දිව දත් වලට කඩ කරගෙන හරි නැත්නම් අපි සාමාන්‍ය කෙනෙක් දත් කුරු විකාගෙන ඉන්නේ කියලා. එහෙම හරි කට කඩ කරගෙන හරි දිව කිර කරගෙන හරි ඒ අකුසලයේ හිතින් දුරු වෙනකම්ම අප්‍රමාදී වෙන්න කියලා. මෙන්න මේ ලක්ෂණ හතර දක්වන අතරේදී තවත් උපක්‍රමයක් දක්වනවා. ඒ අකුසලයේ මුලටම යන්න කියලා. විතක්ක මූල නිමිත්ත කියලා දක්වනවා. අකුසල මූලයක් හිතට ආවනම් ඒක ඇති වෙන හේතු වෙච්ච මුල්ම පරිසරයට යන්න කියලා. අපි වේගෙන් යනවා නම් වේගෙන් යන්නේ කඩකල ටිකක් හිමින් යන්නට ඕන. හිමින් යනවා නම් හිට ගන්නට ඕන. හිට ගන්නවා නම් වාඩි වෙන්නට ඕන. වාඩි වෙලා තමන්ගේ මේ කායිකව තියෙන චංචල බව අඩු කරගෙන ඊට පස්සේ කල්පනා කරලා බලන්න දැන් මගේ හිතේ මොන සිතුවිල්ලද තියෙන්නේ? දැන් තියෙන රාගය. දැන් තියෙන අමනාපය. ඇයි මේක ඇති වුනේ? මේක ඇති වුනේ මගේ අයෝනිසෝ මනසිකාරය නිසා. රාගයක් නම් මේක ඇති වුනේ සුබ නිමිත්ත මෙනෙහි කිරීම නිසා. ද්වේෂයක් නම් මේක අසුබ නිමිත්ත මෙනෙහි කළා අයෝනිසෝ මනසිකාරය නිසා මේක ඇති වුනේ කියලා මුලටම ගිහිල්ලා ඒ අකුසලිය තරක දුරු කරනම ක්‍රමයක් භාගතුන් වහන්සේ අපට පෙන්වා දුන්නා. මෙන්න මේ පිළිවෙත අපි අනුගමනය කරනවා නම් තේනතුනි එපමණට අපේ හිතේ තියෙන ලෝභ, ද්වේෂ, මෝහ අපට අඩු කරගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, ඒ ලෝභ, ද්වේෂ, මෝහ අඩු කර පමණට අපේ කයින් කරන වැරදි දුෂ්චරිත අඩු වෙනවා. වචනයෙන් කරන දුෂ්චරිත අඩු වෙනවා. සිතින් කරන දුෂ්චරිත අඩු වෙනවා. ඒ අඩු වෙන ප්‍රමාණයට අපේ හිතේ මානසික සතුට, තෘප්තිය වැඩි දියුණු වෙනවා. දන් දෙනකොට ඒ සතුට වැඩි වෙනවා. ඒ වගේම සිල්වත් වෙනකොට තවත් ඒ සතුට වැඩි වෙනවා. ඒ විතරක් නෙවෙයි, සමථ විදර්ශනා භාවනා වඩනකොට ඒ සතුට තවත් වැඩි වෙලා ඒක ප්‍රීති සම්පොඥංගයක් බවට නැත්නම් ප්‍රීති කියන ධ්‍යාන අංගයක් විදියට, ධානාංග විදියට, බොජ්ජංග විදියට මේ කාරණා දිනු වෙලා අපේ ආධ්‍යාත්මික දිනුව දිනෙන් දින වැඩි දිනු වෙලා අපේ සතුට ඉහළටම දිනු වෙන මට්ටමට බුදුරජාණන් වහන්සේ අපට මාර්ගය පෙන්වලා තියෙනවා. මෙන්න මෙතෙන්දි පින්නතුනි අපි තේරුම් ගත යුතු ප්‍රධානතම කාරණයක් තියෙනවා.
මේ ලෝභ ද්වේෂ දෙක නොයෙක් විදිහේ උපක්‍රම වලින් අපට తాවකාලිකව අඩු කරන්න පුළුවන්. ඒක තදංග විදිහට පුළුවන් දාන සීල දෙකෙන්. ඒ වගේම විස්රාමණක් විදිහට ධ්‍යාන වැඩීමෙන් පුළුවන්. නමුත් මේ අතර විශේෂයෙන් බුදුදහම අගය කරන්නේ සමුච්ඡේද විදිහට සම්පූර්ණයෙන්ම මේ අකුසල මූලයන් දුරු කරන ක්‍රමය. මෙන්න මේකයි පින්වතුනි බුදුදහමෙන් තියෙන වැදගත්ම අනුශාසනය බවටපත් වෙන්නේ. මොකක්ද අනුශාසනය? ඒ තමයි මේ දුකේ හට ගැනීම හා නිරෝධ වීම පිළිබඳව තියෙන අවබෝධය. නැත්නම් අපේ ජීවිතේට ඇත්තටම මොකද්ද වෙන්නේ? අපි ලෝකෙට බැඳෙන්නේ කොහොමද කියන කාරණේ තේරුම් ගන්න එක. මෙතෙන් තමයි පින්වතුනි අපි අවිද්‍යාව තේරුම් ගන්නට ඕන. අවිද්‍යාව කියන්නේ මොකද්ද? අවිද්‍යාව කියන්නේ නොදැනීම, යථාර්ථය නොදැනීම. මොකක් නොදැනීමද? අපේ අස්කන්ධාසාදී ඉන්ද්‍රිය වලට රූපාදී අරමුණු වෙනකොට සිද්ධවන්නේ මොකද්ද කියන අනවබෝධය. අපේ ඇහැට රූපයක් පේනකොට පින්නතුනි ඇසයි රූපයයි චක්කු විඥානයයි කියන මෙන්න මේ කරුණු එකතු වෙච්ච තැන සම්පස්ය ඇති වෙලා අපට රූපය ගැන යම් කිසි විදියක ප්‍රාථමික අවබෝධයක් ඇති වෙනවා. මේකට කියන අතීත කර්ම විදියට විපාක මට්ටමේ ලැබෙන අවස්ථාව. නැත්නම් පංචස්කන්ධයේ ආරම්භක අවස්ථාව. ඇතර රූපයක් කියන මුල්ම අවස්ථාව ඒක අපට ඒ අධ්‍යක්ෂණය පිළිබඳව සම්පූර්ණ අධ්‍යක්ෂණයක් නෙවෙයි. ඒ පිළිබඳව අපට ඡායා මාත්‍රයක් විතරයි ලැබෙන්නේ. මෙන්න මේ මුලින්ම ලැබෙන අධ්‍යක්ෂණයට තමයි ඇත්තම පින්නතුනේ දුක්ඛ සත්‍ය කියලා කියන්නේ. මේ මුල්ම අධ්‍යක්ෂණයම දුකක් අස්ත්‍යපක්වත් නෙවෙයි. මේ උපේක්ෂා සාගතයි. මේ උපේක්ෂා සාගත බව පිළිබඳව වූ අතීත කර්ම විදියට ලැබෙන වර්තමාන විපාකයේ ගැන අනවබෝධයක් නොතිබ්බොත් මෙන්න මේ මුල් අවස්ථාවට අපි කියන්නේ පටිච්චසමුප්පාදයේ දැක්වෙන්නේ විඥානචර්යා කියලා. මේක රාගයක්වත් ද්වේෂයක්වත් මොහයක්වත් නෙවෙයි. මේ උපේක්ෂා සාගතයි. මේක විපාක මාත්‍රයක් විතරයි. මේ විපාක මාත්‍රයෙන් හරියට තේරුම් නොගත්තොත් අපි මේ පිළිබඳ අනවධානයෙන් නම් අනවබෝධයෙන් නම් ඉන්නේ. මෙන්න මේ මුල් අත්දැකීම නිරුද්ධ වුණාට පස්සේ අපි ඒක අවිද්‍යාසගතව ගන්නවා. ගත්තට පස්සේ මොකද වෙන්නේ? අපි හිතනවා බාහිර රූපයක්, ශබ්දයක්, පුද්ගලයෙක් ඉන්නවා කියලා. එතකොට අපි බාහිර රූපේ දෙසට නැඹුරු වෙලා ඉන්නේ. එතකොට බාහිර රූපෙට අපි නැඹුරු වෙනකොට අර මුලින් ලැබෙච්ච රූපයක්, මුලින් පහළ වෙච්ච ඇසත්, චක්කු විඥානයත්, චක්කු සම්පස්සයත් විතරක් නෙවෙයි මුල් ස්කන්ධ පංචකයම නිරුද්ධ වෙලා අපට ඊළඟ අවබෝධය ලැබෙන්නේ අපේ අවිද්‍යාවේ පමණට. ඒ දෙවනුවට ලැබෙන අත්දැකීම අපි ලබන්නේ නව කර්මයක් විදියට, අලුත් කර්ම ශක්තියක් විදියට, ඒක උපාදාන ස්කන්ධ පංචකයක් විදියට. පින්වතුනි මෙන්න මේ අවබෝධය නොතිබ්බොත් අපට මොකද වෙන්නේ? මෙන්න මේ සමාධිය නොතිබ්බොත් අපට ඇසෙන් රූපයක් පේනකොටම අපි හිතන්නේ බාහිර පුද්ගලෙක් ඉන්නවා කියලා බාහිරට නැඹුරු වෙනවා. නැත්නම් ඇසෙන් රූපයක් පේනකොටම කනෙන් ශබ්දයක් අහනකොටම අපිට හිතෙන්නේ මේ කලින් තිබෙච්ච රූප ශබ්ද ආදිය තමයි මට පේන්නේ, ඇසෙන්නේ. ඒක කලිනුත් තිබ්බා මම අත්දැකීමට ලබා ගත්තට පස්සෙත් මේක ඉතුරු වෙනවා කියලා නිත්‍ය වශයෙන් ගන්නවා. නැත්නම් හිතනවා මේ මට පේන රූපය ඒ පේන විදියට මේ තියෙන විදියට මේ මට පේන්නේ ඒක මට පේන විදියට අනිත්‍යයටත් පේනවා කියලා හිතනවා. පින්නතුනි මට පේන මේ ලෝකය මට පේන අත්දැකීම ඒක මට ආවේනික වෙච්ච මගේ අවිද්‍යාවේ කර්මෙහි තෘෂ්ණාවේ පමණට මා නිර්මාණය කරගන්න ලෝකයයි මගේ යට මේ තියෙන්නේ. මගේ කර්ම ශක්තිය වෙනස් වෙලා අස්කන්ධාසාදී ආයතන වෙනස් වුණොත් මම මේ ලබන අත්දැකීම සම්පූර්ණ වෙනස් වෙනවා. ඊළඟට පින්නතුනි අපි මේ ලබන අත්දැකීම අපි හිතන්නේ ඇසට රූපයක් පේනවා නම් මේ පේන රූපය මට ජීවිතයේ ඕනම අවස්ථාවක ඒ විදිහටම සිහි කරන්න පුළුවන් කියලා අපි හිතන්නේ. එහෙමත් නෑ පින්නතුනි. දැන් මේ සිහි කරන එක මෙතනම හටගෙන මෙතනම නිරුද්ධ වෙනවා. ආයි මම නැවත සිහි කරනකොට මගේම මනස මං සිහි කරන්නේ අර මුල් අත්දැකීම නෙවෙයි. ඊළඟ ලක්ෂණය තමයි අපි අස්කන්ධාසාදී ඉන්ද්‍රිය වලට යම් අත්දැකීමක් ලබනකොට අපිට හිතෙන්නේ මේ පේන ලෝකයේ ඇත්ත වශයෙන්ම තියෙන ලෝකයක් කියලා.
දැන් ඔබ මේ මොහොතේ මේ හාමුදුරු කෙනෙක් ඉස්සරහ ඉඳගෙන බණක් අහනවා. ඔබ හිතන් ඉන්නේ මේ ලෝකයම මේ වෙලාවේ තියෙනවා කියලා. ඉස්තර වශයෙන්ම තියෙන ලෝකයක් මේ මමත් ඉන්නේ කියලා හිතෙන්නේ. පින්වත්නි බලන්න ඔබ මේ මොහොතේ බණක් දැකීම ඔබ පටිගත කරවතින් වීඩියෝ ගත කරවතින් වීඩියෝ ගත කළ ඔබ මේක පස්සේ බැලුවොතින් ඔබට මොකද හිතෙන්නේ? එතකොට මේක වීඩියෝ පටියක් විතරයි පින්වත්නි. මේ වර්තමාන අත්දැකීම ඔබ බලන මොහොතේ අතීත අත්දැකීම බවට ගිහිල්ලා. එතකොට ඔබ මේ වීඩියෝවෙන් බලන්නේ දර්ශනයක්ද දර්ශනයක්ද? ඔබ ඒක පටිගත කරලා හිතුවේ ඇත්තටම තියෙනවයි කියලා. නමුත් ඔබ දැන් බලනකොට හිතෙන්නේ අනේ මේක තියෙන දෙයක් නෙවෙයි. මේක නිරුද්ධ වෙච්ච දෙයක් කියලා ඔබ දකිනවා. ඒක ඇත්තටම තියෙන ලෝකයක් නම් ඒක හැමදාම අපිට ඒ වගේ සජීවී කරන්න පුළුවන් වෙන්න ඕන. පින්වත්නි අපි මේ දැන් ලබන අත්දැකීමත් එහෙමමයි. ඔබ දැන් කවුරු හරි සමග අමනාපයෙන් ඉන්නවනම් ඔබ මේ මොහොතේ කවුරු හරි සමග කෙනෙක් පිළිබඳව රාගයෙන් බැඳිලා ඉන්නවනම් ඒ බැඳිලින් අත්දැකීමත් මේ මොහොතේ හදාගත්තු විඥාන නැවති මායාවෙන් ඒ වගේම පෙන පිටක් බඳු රූපය ඇසුරු කරගෙන දිය බුබුලක් බඳු වේදනාව ඇසුරු කරමින් මිරිඟුවක් බඳු සංඥාවෙන් ඒ වගේම කෙසෙල් කඳක් බඳු මේ චේතනා ටික එකතු වෙලා හදන රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන ස්කන්ධ ලෝකයක් තමයි අපි මේ භුක්ති විඳින්නේ. ඒක තියෙන ඉස්තරම තියෙන දෙයක් නෙවෙයි. ඒක අනිත්‍ය සාගත දෙයක්. ඒක දුක් සාගත දෙයක්. ඒක Taman කැමති විදිහට පාලනය කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒ අත්දැකීම හැම මොහොතෙම හටගෙන ඉතුරු නැතුවම නිරුද්ධ වෙන ලෝකයක් තමයි ඔබත් මාත් මේ පරිහරණය කරන්නේ. මෙන්න මේ අවබෝධය අපි ලබා ගත්තොත් පින්නතුනි. මේ අවබෝධය අපි ශ්‍රුතමය ඥාණයෙන් අසා දැනගෙන මේ වගේ ධර්ම දේශනාවලින් අසා දැනගෙන ඒක අපි ටික හරි සීල සමාධි ප්‍රඥා කියන ත්‍රිවිධ ශික්ෂා වඩමින් අපි ජීවිත යථාර්ථයක් බවට පත් කරන්න හැකියාව ලැබුණොත් නැත්නම් සතර සතිපට්ඨානය තුළ අඛණ්ඩව ජීවත් වෙනට අපි දක්ෂ වුණොත් කය ගැන, වේදනා ගැන, සිත ගැන, සිතවිලි ගැන නිතරම සිහිය පිටුවා ගනිමින් ඒ කාය වේදනා චිත්ත ධම්ම කියන මේ හතරෙහි සමුදය ධම්මානුපස්සේ විහෙරති, වය ධම්මානුපස්සේ විහෙරති, සමුදය වය ධම්මානුපස්සේ විහෙරති කියපු විදිහට මේ හට ගැනීම නිරෝධ වීම දකිමින් අපට වාසය කරන්න පුළුවන්කම ලැබුණොත් අපේ හැට රූපයක් දකිනකොට කන ශබ්දයක් අහනකොට බාහිරට නෙවෙයි අපි නැඹුරු වෙන්නේ. අපි බලන්නේ අතුල අභ්‍යන්තරය බලන්නේ. අපේ හැට රූපයක් දකිනකොට පින්නතුනි බාහිර බැලුවට අපි ඒක අත්විඳින්නේ ඇසෙන්වත් රූපෙන්වත් නෙවෙයි. අපි ඒකේ ආස්වාදයක් සතුටක් විඳිනවා නම් විඳින්නේ අපේ මනසෙන්. මනසෙන් ඒ සතුට හෝ දුක අපි විඳිනකොට අර මුල් අත්දැකීම නිරුද්ධ වෙලා තියෙන්නේ. මුල් අත්දැකීම ඉතුරු නැතුවම නිරුද්ධ වෙච්ච ලෝකෙක තමයි අපි මේ ඉදිරිය බලාගෙන මේ දුක් සැප විඳින්නේ. තනිකරම අපි දුක් විඳින්නේ පින්නතුනි අවිද්‍යාවෙන්. අපම විසින් නිර්මාණය කරගත්තු අවිද්‍යාව පාදක වූ දුකක් අපි මේ විඳින්නේ. අපේ ජීවිත හරියට පින්නතුනි අපි වාහනයක නැගලා ඉන්නකොට අපි වාහනේ ඉස්සරහා බලාගෙන වාහනේ පදවනවා. නමුත් වාහනේ රෝද හතර තියෙන්නේ වෙනත් තැනක, අපි බලන් ඉන්නේ වෙනත් ස්ථානයක. ඉස්සරහා බලාගෙන අපි රෝද හතර උඩ ඉන්නේ. ඒ රෝද හතර කියන්නේ අතීතයේ අපි හිටිය තැනකයි අපි මේ ඉන්නේ. අපි ඉන්න තැන අපිට පේන්නේ නැහැ පින්නතුනි. ඒ වගේම ඔබ ඉදිරියට යනකොට නිතරම ඇවිදින්න ගියත් ඔබ ඉස්සරහා බලාගෙන ඇවිදින්නේ. ඔබේ කකුල් දෙක ළඟ බලාගෙන නෙවෙයි ඇවිදින්නේ. ඔබ ටෝච් එකක් ගහමින් ඇවිදිනකොට ඔබ ටෝච් එක ඉස්සරහා අඩි 5ක් 10ක් ඉස්සරහා බලාගෙන ඔබ යන්නේ. ඔබ කවදාවත් කකුල් දෙක ළඟ ටෝච් එක ගහගෙන යන්නේ නැහැ. ඔබ පඩිපැලක් ළඟනකොට ඉදිරි පඩිපැල බලලා තමයි ඔබ පාදයේ තියන්නේ. ඔබ කෑමක් කනකොට භාජනයක තියාගෙන, පිඟානක තියාගෙන, ඒ පිඟානේ තියෙන කෑම ටික බලාගෙන තමයි ඔබේ කටේ තියෙන කෑම ටික රහයි කියලා හිතන්නේ. ඔබට කවදාවත් හිතෙන්නේ නැහැ මේ රස දැනෙන්නේ මේ කටේ තියෙන ආහාර ටිකේ කියලා. නමුත් අපි නිතරම හිතන්නේ මේ පිඟානේ තියෙන කෑම ටිකේ නෙමෙයි මේ මට රස එන්නේ කියලා. පින්වතුනි මා මේ උදාහරණයක කිව්වේ අපි සම්පූර්ණ ජීවත් වෙන මේ අතීත අත්දැකීමක. නමුත් අපි අවිද්‍යාවෙන් මේක පිළිගන්න සෝදානම් නැහැ.
ඒ නිරුද්ධ වෙච්ච අතීතය අපි මතක් කරනකොටම පේනතුනේ ඒ අතීතය දැන් නැහැ. ඒක සම්පූර්ණව අවසන් වෙලා අවසානයටපත් වෙලා ඉතුරු නැතුවම නිරුද්ධ වෙලා. අපි මේ භුක්ති විඳින්නේ. අපි මේ දුක් සැප විඳින්නේ අපේම මනස ධර්මාලම්බනයක් විදිහට අරගන්න සංඥා වේදනා ටික මනෝ විඥාණයෙන් හඳුනා ගැනීම වශයෙන්. මෙන්න මේක අපට තේරුම් ගන්න පුළුවන් වුණොත් පින්නතුනේ මෙතන තමයි අපට ශ්‍රද්ධාව හටගන්නේ. මෙතන තමයි සද්ධාති තථාගතස්ස බෝධින් කියන විදිහට සැබෑ ලෙසම අමෝලිකා ශ්‍රද්ධාව හටගන්න ස්ථානයක් මේක. ආකාරවතී ශ්‍රද්ධාව හටගන්න ස්ථානය. අමෝලිකා ශ්‍රද්ධාව ඉක්මවල ගිහිල්ලා ආකාරවතී ශ්‍රද්ධාවටපත් වෙන්නේ මෙන්න මේ දුකේ හට ගැනීම නිරුද්ධ වීම පිළිබඳව නැත්නම් අවිද්‍යාවේ ස්වභාවය තේරුම් ගැනීම මත. ඒ අවිද්‍යාව තේරුම් ගත්ත පමණට අපි අනිත්‍යතාවය මෙනෙහි කරනවා. අනිත්‍යතාවය මෙනෙහි කරන පමණට අවිද්‍යාවෙන් හටගන්න සංඛාර විඥාන නාම රූප සලආයතන ආදී මේ සියලුම අංග වලින් නිදහස් වෙලා ජරා මරණ වලින් නිදහස් වෙනකොට පුළුවන්. මේ ජරා මරණ වලින් නිදහස් වෙන පින්තුනේ මරණයෙන් පස්සේ නෙවෙයි. මේ ජීවත් වෙන මොහොතේම අපට පුළුවන්කම තියෙනවා මේ ජරා මරණ වලින් නිදහස් වෙලා සෝපදිශේෂ නිර්වාණ ධාතුවටපත් වන්නට. බුදුරජාණන් වහන්සේ අපට ධර්ම දේශනා කළේ මෙන්න මේ දුකෙන් නිදහස් වන්නට. අපට පින්තුනේ ඇසක් පෙනුනොත් ඇසක් ඇතේ කියලා හිතුනොත් බාහිර රූපයක් ඇතේ කියලා හිතනවා නම් කනෙන් ශබ්දයක් අහනකොට අපේ හිතට රූපයක් නිර්මාණය වෙනවා නම් ඔබ තේරුම් ගත යුතු කාරණේ තමයි අප තේරුම් ගත යුතු කාරණේ තමයි අපි අවිද්‍යාව මතයි ඉන්නේ. අපි අවිද්‍යාව මත නම් යම් කියලා කියන්නේ අපි ජරා මරණ ස්පර්ශ කරමින් ඉන්නේ. එහාට රූපයක් පේනකොට රූපය හඳුනා ගන්න ඕනේ නැහැ. බාහිර රූපයක් ඇතේ කියලා හිතුවොත් ඒ කියන්නේ අපි අවිද්‍යාව මතයි ඉන්නේ. ඒ පමණට අපි පේනතුනේ ජරා මරණ ප්‍රිය විප්‍රයෝග දුක් ටික අපි ස්පර්ශ කරමින් ඉන්නේ. මෙන්න මේ අවබෝධය අපට ලැබුණොත් පේනතුනේ අන්නේ ලැබිච්ච දවසට අපි සම්පූර්ණයෙන්ම කාය සුචරිතයෙන් යුක්තයි. අපි උපරිම ලෙස කායෙන් සංවර වෙලා ඉන්නේ. ඒ විතරක් නෙවෙයි අපි උපරිම ලෙස වචනය පාලනය කරමින් ඉන්නේ. උපරිම ලෙස මනස සංවර කරගෙන ඉන්නේ. උපරිම ලෙස සම්මා දිට්ඨියෙන් ඉන්නේ. එදාට තමයි අපි නියම නුවණැත්තේ පඬිතෙක් බවට පත් වෙන්නේ. එදාටයි අපට සැබෑ ලෙසම සත්පුරුෂයන් කියලා කියන්නේ. එදාටයි අපට නුවණැත්තන් විසින් අපව ප්‍රශංසාවට ලක් කරන්නේ. එදාටයි අපි පිරිසුදු කර්මැති බවට අය බවට පත් වෙන්නේ. මෙන්න මේ සඳහායි බුදුරජාණන් වහන්සේ අපට ධර්ම දේශනා කළේ. ඒ නිසා මේ සදහම් මගේ දිනෙන් දින ඉදිරියට යනට අපි අප්‍රමාදීව කටයුතු කරමු. ඉතින් අද අප මේ සාකච්ඡා කළේ අංගුත්තර නිකායේ සතෝක නිපාතේ තියෙන බාල පඬිතු සූත්‍රය. බාලයා කියලා කියන්නේ කයින් වචනයෙන් සිතින් දුසිරිත කරන මිත්‍යා දෘෂ්ටියෙන් ඉන්න කෙනා. කර්මය ගැන අනවබෝධයෙන් දුකේ හට ගැනීම නිරුද්ධ වීම පිළිබඳව නොදැනීමෙන් වාසය කරන කෙනා තමයි බාලයා කියලා කියන්නේ. අපි මේ බාල දුර්ගුණ වලින් මිදලා සත්පුරුෂයන් බවට පත් වෙමු. කාය සුචරිතයෙන්, වාචික සුචරිතයෙන්, මනෝ සුචරිතයෙන් පරිපූර්ණ පුද්ගලයන් බවට පත් වෙමු. ඒ අතර අපි ධර්ම ශ්‍රවණය කළා දිනෙන් දින අපි සත්පුරුෂයන් බවට පත් වෙලා සම්මා දිට්ඨිය ඇති කරගනිමු. ඒ සම්මා දිට්ඨිය ඇති කරගන්න අතරින් අනිත්‍යයේ අඩුපාඩු වැරදි දැකලා ඒ තුළින් හිත කම්පා කරගන්න අය බවට පත් නොවි. අපි ඒකත් මෛත්‍රිය කරුණාව දක්වන අය බවට පත් වෙමු. ඒකත් අපි ධර්මයෙන් අනුග්‍රහ කරන්න බලමු. එහෙම බැරි නම් අපි උපේක්ෂා සාගතව සිටිමු. ඒ වගේම අපේ මේ ධර්ම මාර්ගයේ අනිත්‍යයට ආදර්ශයක් වෙන විදිහට ඒ වගේම අපි සිද්ධ කරගන්නා වූ දාන ආදී කුසල දහම්, සීල ආදී ප්‍රතිපත්ති මේ සියල්ලක්ම තුළින් අපි ඇති කරගන්නා වූ පුණ්‍ය ඵලය, කුසලය අපි නිරතුරුවම අපේ ජීවිතවල ඉන්න මව්පියන්ට, ගුරුවරුන්ට, ඥාති මිත්‍රාදීන්ට, සත්පුරුෂයන්ට මුළු ලෝකෙටම අපි අනුමෝදන් කරවමු. ඒ වගේම පින් අනුමෝදන් වෙන්න බලාපොරොත්තු වෙන සිටින හැම දිනකටම අපේ මේ පින් කුසලයන් අපි නිතිපතාව අනුමෝදන් කරමින් ඒකට අපි ආශිර්වාදයක් වෙන විදිහට කාලය ගත කරමු. ඉතින් අද අපි මේ කතා කරේ බුදුදහමේ තියෙන ප්‍රධාන මාතෘකා දෙකක්. එකක් සීලය ගැන, අනිත් එක ප්‍රඥාව ගැන. කාය
වචී මනෝ කියන සුචරිතයන් සීලයටයි වෙනවා. සම්මාදිට්ඨිය කියන එක ප්‍රඥාවටයි වෙනවා. මෙන්න මේ සීලියත් ප්‍රඥාවත් කියන මේ කරුණු දෙක ධර්මයේ සඳහන් වන්නේ මේ දෙක මේකට මිශ්‍රව ගමන් කරන්න ඕනේ කියලා. සීලෙන් ප්‍රඥාවත් ප්‍රඥාවෙන් සීලියත් එකට මිශ්‍ර වෙන්නට ඕන, සම්බන්ධ වෙන්නට ඕන. එකාතකින් අනිත් අත හොදනවා වගේ සීලෙන් ප්‍රඥා පිරිසිදු වෙන්නට ඕන, ප්‍රඥාවෙන් සීලය පිරිසිදු වෙන්නට ඕන. එහෙම පුළුවන්කම තියෙන්නේ අපට සම්මාදිටිය ඇති කරගත්තු පමණට. කරණීයමිත සූත්‍රය දැක්වෙන්නේ ඒකයි දෙකින් සමපගම සීලවා දස්සනේන සම්පන්නෝ කියලා. එතනට කියන අන්ත දෙකෙන් දුර වෙච්ච මධ්‍යම ප්‍රතිපදාන යුක්ත සීලයක් වෙන්නට ඕන. රූපාදී ස්කන්ධ පංචකයේ හට ගැනීම දකින කෙනා නැත කියන අන්තයට යන්නේ නැහැ. ඒ හටගත්තු ස්කන්ධ පංචකයේ ඇති වෙච්ච තැනම නැති වෙන බව දැනගත්තු කෙනා ඇත කියන සාස්ත්‍ර අන්තයට යන්නේ නැහැ. මෙන්න මේ ඇත නැත කියන අන්ත දෙකෙන් දුර වෙච්ච දර්ශනය තමයි අස්මින් සති දන් හෝති කියලා කෙටියෙන් සඳහන් කළේ. හේතු ඇති කල්ලි මේ ඵලය තියෙනවා. අස්මින් සති දන් හෝති හේතු නිරුද්ධ වීම ඵලය නිරුද්ධ වෙනවා. මේක තමයි විස්තරාත්මකව අවිද්‍යාව පත්‍ය සංඛාරා කියලා දේශනා කරන්නේ මේ දර්ශනයමයි. සම්බ සංඛාරා සම්බේ සංඛාර අනිත්‍ය කියලා කියන්නේ මේ දර්ශනයමයි. හේතුන් පටිච්චසමුප්පාදං හේතුමංගා නිරෝධිතේ කියන මේ දර්ශනයමයි. යම් කිසි සමුදය ධම්ම සම්බන්ධ නිරෝධ ධම්ම කියන්නේ මේ දර්ශනයමයි තියෙන තුනේ. ඉතින් මෙන්න මේ දර්ශනය සහිතව සිල්වත් වෙමින් අපි හැකියතාක් දුරට හිත සමාධිමත් කරමින් ප්‍රඥාව දිනු කිරීම සඳහා විදර්ශනාව නම් වූ අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කිරීම අඛණ්ඩව සිදු කරන්නට ධෛර්යය, වීර්යය, උත්සාහය ඇති කරගනිමු. අප්‍රමාදී බව ඇති කරගනිමු. එසේ සිද්ධ කිරීමට ඔබට ශක්තිය, ධෛර්යය, වාසනාව, නිරෝගී භාවය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. පින්තුන්ට අද අප මේ ශ්‍රවණය කරපු ධර්ම දේශනාවට අදාළව ගැටලු ප්‍රශ්න තියෙනවා නම් ඒවත් ඉදිරිපත් කරන්න අපි අවස්ථාව ලබා දෙනවා. ස්වාමීන් වහන්සේ මටත් තියෙන ප්‍රශ්නයක් අහන්න. ඇයිනවද? ඇයිනව. අපි අහන්න දෙනවා නේද? ඇයිනව. අහන්න. හාමුදුරුවෝ දැන් දේශනා කරා මේ මිත්‍යා දෘෂ්ටිගතයම අකුසලයක් කියලා. ඒක එහෙමනම් අන්‍යාගමිකයෝ අනිවාර්යයෙන්ම අකුසලයකට වැටෙනව නේද නිකම්? ඔව් ඒ මහත්මයාගේ මිත්‍යා දෘෂ්ටිය පිළිබඳව කාරණය ඇත්තම මිත්‍යා දෘෂ්ටිය කියන එකේ ප්‍රභේද ගානක් තියෙනවා. අපිට ඒක විස්තර කරන්න පුළුවන් කාලය තියෙනවා නමුත් එහි ප්‍රභේද අපි වෙන වෙනම තේරුම් ගන්නට ඕන. මිත්‍යා දෘෂ්ටිය කියනකොට නියත මිත්‍යා දෘෂ්ටිය කියලා එකක් තියෙනවා. නත්ති දෙන්නම්, නත්ති ඉත්තං, නත්ති හුතං, නත්ති සුඛට දුක්ඛානං කම්මානං පලං විපාකෝ ආදී වශයෙන් කරුණු 10ක් ගැන කියනවා. දුන් දෙහි විපාක නැත, යාගයේ විපාක නැත, හෝමේ විපාක නැත, කුසල කුසල කර්මවල විපාක නැත, ඕපපාතික සත්‍යයන් නැත, මවට පියට උපස්ථාන කිරීම විපාක නැත. මේ ආදී වශයෙන් කරුණු 10ක් දැඩිවම ප්‍රතික්ෂේප කිරීමයි නියත මිත්‍යා දෘෂ්ටිය කියලා කියන්නේ. මේක දසවස්තුක මිත්‍යා දෘෂ්ටිය කියලා කියනවා. අන්න ඒ දසවස්තුක මිත්‍යා දෘෂ්ටියෙන්ම දැඩිවම හිටියොත් තමයි නිරයගාමී වෙනවා කියලා ධර්මයේ සඳහන් කරන්නේ. නමුත් සමහර අය ඉන්නවා ඇතැම් විට කර්මය පරලොව පිළි නොගත්තත් තමන්ගේ අම්මට තාත්තට සලකන අය ඉන්නවා. සදාචාරවත් ජීවිත ගත කරන අය ඉන්නවා. අසරණයට පිහිට වෙන අය ඉන්නවා. අම්මට තාත්තා මේ වගේ යහපත් දේවල් කරන අය අපිට දැක ගන්න පුළුවන්. අන්නේ අයට අපි කියන්නේ නියත මිත්‍යා දෘෂ්ටියේ ඉන්න අය කියලා. ඒ අය ඇතැම් විට සුගතිගාමී වෙන්න පුළුවන්. එතකොට අන්‍යාගමික වුණත් එවැනි සදාචාරවත් හොඳ දේවල් කරන අය දුගතිගාමී වෙනවා කියලා අපි කියන්නේ නැහැ. ඒ සුගතිගාමී වෙන්න පුළුවන්. ඒ වගේම සමහර අය පරලොවක් පිළි නොගත්තත් පංචශීලයේ රකින්න ඉන්නවා. ඒ අය පංචශීලයේ කියලා දැනගෙන නෙවෙයි ආරක්ෂා කරන්නේ. නමුත් ඒ අය සදාචාරවත් පිරිසක් විදියට සදාචාරය අගය කරන අය විදියට
සමහර ඇත්තම් යහපත් ජීවිත ගත කරනවා. ඒ ඇත්ත අපි දුගතිගාමී වෙනවා කියලා කියන්නේ නැහැ. සුගතිගාමී වෙන්න පුළුවන්. ඇතැම් විට බෞද්ධ නාමයෙන් හිටියත් කිසියම් කෙනෙක් ප්‍රාණඝාත ආදී අකුසල කරවතින් අපි හිතන එය සම්මාදිට්ඨියෙන් කියලා. නමුත් ඒ අය යම් කිසි විදියක සම්මාදිට්ඨියක් තිබුණට එය සම්මාදිට්ඨිය ස්ථාවරත්වයට පැමිණෙච්ච අය නෙවෙයි. ඒ ඇතැම් විට දුගතිගාමී වෙන්නත් පුළුවන්. ඊළඟ කාරණය තමයි යම් කිසි කෙනෙක් අර දසවස්තුක මිත්‍යා දෘෂ්ටියම මිදලා ඒ 10ම විශ්වාස කරන කුසල් කරන අය ඉන්න පුළුවන්. ඒ අය දාන සීල භාවනා ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියා කරන අය ඉන්න පුළුවන්. ඒකට කියන්නේ කම්මසගතා සම්මාදිට්ඨිය කියලා. හැබැයි කම්මසගතා සම්මාදිට්ඨිය ඉන්නකොටත් අපේ යම්කිසි විදියක මිත්‍යා දෘෂ්ටියක් තියෙනවා. ඒ මොකද ඒ තමයි සාස්ත්‍ව දෘෂ්ටිය තමයි අපි ඉන්නේ. සාස්ත්‍ව දෘෂ්ටිය කියලා කියන්නේ මේ නিত্য වූ ආත්මයක් තියෙනවා. මේ කර්ම කරන සත්‍යාම නැවත ඉපදෙනවා. මේ කර්මම තමයි තමාට විපාක දෙන්නේ කියන තියෙන විශ්වාසය. ඒක වරදක්ම නෙවෙයි. හැබැයි වෙනතුනේ ඒක ලෝකෝත්තර සම්මාදිට්ඨියට සාපේක්ෂව ඒක නිවැරදි නැහැ. ඔබට බලන්න පුළුවන් ඕනනම් මජ්ක්‍ධිම නිකායේ දෙවැනි සූත්‍රයේ සම්බාසව සූත්‍රය නම් අරන් බලන්න පුළුවන්. සම්බාසව සූත්‍රයේ දැක්වෙනවා යම් කෙනෙක් හිතනවා නම් කියනවා නම් මේ කර්ම කරන කෙනාමේම නැවත ඉපදෙන්නේ. මේ කර්ම කරන කෙනාගේම මේ කර්ම ටිකේ විපාක දෙන්නේ කියලා හිතනවා නම් ඒක දෘෂ්ටි කාන්තාරයක්, දෘෂ්ටි විසූකයක් විදිහට දක්වනවා. ඇයි ඒකට හේතුව? මරණයෙන් පස්සේ යන ස්ත්‍රී ජීවිතයක් තියා මේ ජීවිත කාලයේදීම එක මොහොතක ඉඳලා ඊළඟ මොහොතට සංක්‍රමණය වෙන හිතක් ගැන, පුද්ගලයෙක් ගැන, කර්මයක් ගැන බුදුදහමෙන් සඳහන් කරන්නේ නැති නිසා. එතකොට බුදුදහමේ හැටියට චතුසත්‍ය සම්මාදිට්ඨිය යනකොට අපේ සියලුම අධ්‍යක්ීම් සඳහන් කරන්නේ අහොත්වා සම්බුතං හොත්වා නබවිසති කියන මේ පදනම ඉඳගෙන. ඒ කියන්නේ පෙර නොතිබී හටගෙන ඉතුරු නැතුවම නිවෙන අධ්‍යක්ීමක් ගැන තමයි මේ කියන්නේ. අන්න ඒ දර්ශනයට සාපේක්ෂව මේ කම්මස්සකතා සම්මාදිට්ඨිය මිත්‍යා දෘෂ්ටියක් විදිහටයි සැලකන්නේ. හැබැයි ඒකෙන් අපාගත වෙන්න, ඒකෙන් සුගතිගාමී වෙන්න පුළුවන්. හැබැයි නිවනට සමීප වෙන්න නම් මේ සම්මාදිට්ඨියත් ඉක්මවල ගිහිපෝ අරියා අනාසවා ලෝකුත්තරා මග්ගංගා කියපු විදිහේ සම්මාදිට්ඨියකට අපිපත් වෙන්නට ඕන. හැබැයි ඒ ආර්ය සම්මාදිට්ඨියටපත් උනායි කියලා මේ කම්මස්සකතා සම්මාදිට්ඨිය තුල ඉඳලා කරන කුසල දහම ඔහු ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. ඔහු ඒවත් කරනවා. ඒව කළේ ඒ ආනිසංසත් ලබා ගන්න වෙත නැත්තා. උපදී සම්පත් ලබා ගන්න, නිරෝගී සම්පත්, දිගාසිරි සම්පත්, රූප සම්පත් ලබා ගන්න දෙට ධම වේදනීය වශයෙන් උත් තමන් මේ කරන කර්ම හේතු වෙනවා. ඉතින් ඒ කර්ම ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. ඒ ලෞකික කුසලයේ තුල ඉඳගෙන යහපත් කර්ම කළා ඒ ආනිසංසත් ලබා ගන්න ගමන් ලෝකෝත්තර සම්මාදිට්ඨිය කරා ඔහු ඉදිරියට ගමන් කරන කෙනෙක් බවට පත් වෙනවා. හොඳයි, මම හිතන්නේ මෙතනින් අවසන් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි ඔබ හැම දෙනාටම පුණ්‍යානුමෝදනා කරනවා. විශේෂයෙන්ම අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලාට අපි පුණ්‍යානුමෝදනා කරනවා. මේ ධර්ම දේශනාව සඳහා ආරාධනා කිරීම සම්බන්ධයෙන්. ඒ වගේම අද පින්කමේ දායකත්වයේ උසුලන යම්කිසි පින්තුන් පිරිසක් ඉන්නවා නම් ඒ පින්තුන්ගේ කිසියම් බලාපොරොත්තුවක් සත් ප්‍රාර්ථනාවක් තියෙනවා නම් ඒ සියල්ලක්ම ඉටු වේවා කියලාත් අපි මේ මොහොතේ ප්‍රාර්ථනා කරනවා. ඒ වගේමයි ඔබ නමින් මිය ගිය කිසියම් ඥාති හිතවන්ත ආදීන් පිරිසක් පින් බලාපොරොත්තුවකින් සිටිනවා නම් ඒ හැම දිනාටමත් මේ පින පුණ්‍යානුමෝදනා පිණිස හේතු වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම තවත් සඳහන් කළ යුතු කාරණයක් තියෙනවා. මේ ධර්ම දේශනාව පැවැත්වෙන අතරේදී අපේ විහාරස්ථානයේ දායක මහත්මයෙක්ගේ නිවසේහි ආමංගල්‍ය කාරණාවකට ස්වාමීන් වහන්සේලා සම්බන්ධ වුණා. මාත් ඒ අවස්ථාවට සහභාගී වෙන නියුතුව තිබුණත් මේ ධර්ම දේශනාව මා කලින් බාරගත්තු හින්දා මට ඒ සඳහා සහභාගී වෙන්න බැරි වුණා. ඉතින් මේ මියගිය මහත්මයාටත් අපි මේ පිනම පුණ්‍යානුමෝදනා පිණිස අනුමෝදන් කරන්නටත් බලාපොරොත්තු වෙනවා. මම හිතන්නේ අපේ හාමුදුරුවේකට අවසර දෙනවා ඇති කියලා බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ අපට බොහොම හිතවත් හිටපු දායක මහත්මයෙක්. ඉතින් එතුමාගේ නම
රංජිත් කෝදාගොඩ මහත්මයා. ඉතින් එතුමා ස්වාමීන් වහන්සේලාට බොහොම හිතවත්ව මෛත්‍රී සාගතව කටයුතු කරු මහත්මයෙක්. ඉතින් එතුමාගේ සතර ජීවිතය සුවපත් වන්නට මේ උතුම් පින්කමත් අපි අනුමෝදන් කරනවා. ආශිර්වාදයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ නිසා ඔබ අප හැම දෙනාගේම නමින් මිය ගිය කිසියම් ඥාති පිරිසක් වෙන බලාපොරොත්තුවකින් සිටින නම් ඒ හැම දෙනාම මේ පිණින් සුවපත් වෙත්වා කියලා අපි සාදු කියලා ප්‍රාර්ථනා කරමු. රැස් කරගත් මේ උතුම් පින්කම තුළින් ජනිත කරගත්තා වූ පුණ්‍ය ඵලය සම්මාදෘෂ්ටික දෙවියන්ොත් අනුමෝදන්ව ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේ ප්‍රධාන විහාරවාසී සියලු ස්වාමීන් වහන්සේලාටත් උන්වහන්සේලාගේ ආගමික ආධ්‍යාත්මික අධ්‍යාපනික කටයුතු දිනෙන් දින සඵල කරගන්නට මේ උතුම් පින්කමෙන් දෙවියන් පින් අනුමෝදන්ව ආශිර්වාද සලසා දෙත්වා කියන ප්‍රතිමෙන් අපි දෙවියන්ට පුණ්‍ය ආනුමෝදනා කරමු. ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු ශාසනං. ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු දේශනං. ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු ත්වං සදා. රැස් කරගත් මේ සියලු පින්කම්වල අනිසංසෙන් ඔබ අප හැම දිනාටම මෙලොව වශයෙන් නිදුක් නිරෝගී සම්පන්නිය චිරජීවනයේ සැලසේවා. සතර ජීවිත සුවපත්ව ප්‍රාර්ථනානුකූලව උතුම් නිවන් සුවය සැලසේවා කියලා ප්‍රාර්ථනා කරමු. දුක්ඛං පන්තාච නින්දුක්ඛං භයං පන්තාච නිබ්භයං සෝකං පන්තාච නිස්සෝකං හොන්තු සම්මේ පිපානිනෝ. දුකින් පෙළෙන සත් දුකින් මිදෙත්වා බියෙන් පෙළෙන සත් බිය නැති වෙත්වා. සොවින් තැවෙන සත් සොම්නස් වෙත්වා. නිතින් මේ හැම සත් සුවපත් වෙත්වා. හැම දිනාටම තෙරුවන් සරණයි.